අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් අප සූදානම් වෙන්නේ ඉරිදා සිත්නෙත් අසපුව වැඩසටහන ආරම්භ කරන්නට. අදත් ඉරිදා සිත්නෙත් අසපුවට ගෞරව නමස්කාර පූරකව ආරාධනා කළා බිලිහුල් ඔය සීල සමාහිත ආරණ්‍ය සේනාසනවාසී පූජනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේට. උන්වහන්සේව ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් පිළිගෙන ඉරිදා සිත්නෙත් අසපුවේ පළමුව ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්නටයි ඔබ සූදානම් වෙන්නේ. ඒ උතුම් ධර්මානුශාසනාව පැවැත්වීමට අපේ පූජනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේට ඇරයුම් කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදම් ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා යෝකප්ප කෝටි හිපියප්ප මෙයං කාලං කරොන්තෝ අතිදුක්ඛරානි හේදංගතෝ ලෝකහිතාය නාතෝ නමෝ මහාකාරුණිකස්ස තස්ස කුලුනුමෙන් සතවෙත පතල නැන සව් පදරුත හෙලිකල ලොවට සෙත නිතර නමදිම් මුනිඳු සරණත අසම්බුද්ධං බුද්ධ නිසේවිතං යං භවා භවං ගච්ඡති ජීවලෝකෝ නමෝ අවිජ්ජාදි කිලේශ ජාලං විධංසිනෝ ධම්ම වරස්ස තස්ස ලංකර සසර හිම් දුරුකර කෙලෙස් බියගිම් සිදු කළ යුතු උතුම් වන්දිම් නවලෝතුරා සදහම් ගුණේහියෝ සීල සමාධි පඤ්ඤා විමුක්ති ඥානප්පභූතිහි යුත්තෝ හෙත්තං ජනානං කුසලත්ථිකානං තමාරිය සංඝං සිරසා නමාමි. කිසි කෙනෙකුන් පමණ නොකලකි ගුණති අපමණ සතහට පිලිසරණ වන්දිම් අදරින් අරි සංඝගණ සාධු සාධු සාධු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කතමංච භික්ඛවේ දුක්ඛ සමුදයං අරිය සත්‍යං යායං තණ්හා පෝනෝ භවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රාභිනන්දිනී සේයති දං කාම තණ්හා භව තණ්හා විභව තණ්හාති. අතිපූජනීය මහා සංඝ රත්නයෙන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, තුන් ලෝකයක් අනන්ත ගුණ සුවඳින් සනහාලු ධර්මරාජවර බුදුරජාණන් වහන්සේගේ විරාගි හදමඩලේ මතුවෙලා දෙවි මිනිසුන්ගේ හදසන්තාන නිවාලමින් පැන නැගුණ මිහිරි සදහම් අමාධාරාව එදත් අදත් මතුමත්තටත් නොනැවතී යුගයෙන් යුගයට පරපුරෙන් පරපුරට හදවතින් හදවතට ගලා එන සැටි, හමා එන හැටි, පැතිර යන හැටි හරි ආශ්චර්යමත්.
ඒ උදාර ධර්මයට සදහම් අමාධාරාවට ඔබේ හදගැබ විවර කරන්නයි මේ අවස්ථාව සලසා ගන්නේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ තමයි අපේ ජීවිත ගැන නියම අවබෝධය ඇතිකරගත්ත උතුමන් වහන්සේ. භාග්‍යවතුන් වහන්සේ පමණයි මේ ඉපදෙන මැරෙන සංසාර ගමනි සැබෑ තතු ස්වයම්භූ ඥානයෙන් අවබෝධ කරලා අපට කියාදුන් මහා කාරුණික උතුමන් වහන්සේ. ඒ අවවාදය, ඒ අනුශාසනාව, ඒ මඟ පෙන්වීම මොන තරම් වටිනවද? අන්ත අසරණ වෙලා ඉවක් බවක් නැතිව ඉබාගාතේ ඇවිදගිය අපි වගේ අයට සංසාරයේ ඇති නපුර කියාදීලා සසර දුකෙන් අතමෙදෙන මාවත මහ කරුණාවෙන් විවර කරලා ශ්‍රාවකයන් ඒ මාවතේ ගමන් කරලා දුකෙන් අතමෙදෙන සැටි බලාගෙන සතුටු වුණේ මහා කාරුණික ශාස්ත්‍රූන් වහන්සේ. මොන විදිහට බැලුවත් බුදුරජාණන් වහන්සේගේ ගුණ මහිමය, කරුණා මහිමය, දයා අනුහස මෙතෙකයි කියා කියන්නට බෑ. පින්වතුනි, ඒ උදාරතර දහමට සිත පහදවාගෙන සවන් දෙන්න. ජීවිතාවසානයේදී අපට ඉතුරු වෙන්නේ ඇසූ බුදුබණත්, සිතූ බුදුබණත්, පුරුදු කළ බුදුබණත් පමණයි. පිනක් ඇතිව පරලොව යන්න ලැබීම වාසනාවක්. කාගේ ජීවිතවල සිදු වූ අකුසල් තියෙනවා, නොයෙක් ආකාරයේ කර්ම විපාක තියෙනවා, ඉදිරිපත් වීමට නියමිත. කොයි මොහොතේ මොන අකුසල විපාක ඉදිරිපත් වෙලා අපට අසහනය, අසතුට, පීඩාව ඇති කර දෙයිද කියන්න බැරි විදිහේ අවිනිශ්චිත භාවයකයි මිනිස් ජීවිතය දවසින් දවස ඉදිරිය බලා අවර බලා ගමන් කරන්නේ. කොහොම වුණත් පින්ටස් කිරීම, ධර්මයේ පුරුදු කිරීම මොන අතින් බැලුවත් ඥාන සම්ප්‍රයුක්තයි, ප්‍රඥා ගෝචරයි. කාට වුණත් ජාති ආගම් භේදයකින් තොරව කොයි කාටත් තථාගත ධර්මය හොඳයි. කාට වුණත් බුදුබණ හොඳයි. බුදුරජාණන් වහන්සේ කියන්නේ සියලු සත්වයන්ගේ ශාස්ත්‍රූන් වහන්සේ, සත්හා දේව මනුස්සානං. එක ජන වර්ගයකට අයිති ශාස්ත්‍රූන් වහන්සේ නමක් නෙමෙයි, දෙවියන් සහිත ලෝකෙටම අයිති ශාස්ත්‍රූන් වහන්සේ. එනිසා ඒ බුදුරජාණන් වහන්සේ සරණ යන්න ඕන කෙනෙකුට පුළුවන්. ඒ භාග්‍යවතුන් වහන්සේගේ පිහිට පිළිසරණ ලබන්න ඕන කෙනෙකුට පුළුවන්. ඉතින් අපි අදත් මේ සූදානම් වෙන්නේ සිද්නෙත් අසපුව තුළින් ඒ භාග්‍යවතුන් වහන්සේගේ පිහිට පිළිසරණ ලබන්න. අද මේ උතුම් ධර්ම දේශනාව සඳහා ධර්මදායකත්වයෙන් දරමින් කටයුතු කරන්නේ මාළඹේ පදිංචි පින්වත් ධම්මික මුදලිගේ මහත්මයා, නිලානි රතුගමගේ මහත්මිය, අතුරුගිරිය පදිංචි සජීවනී මුදලිගේ මහත්මිය කියන මේ පින්වත් පිරිස බොහොම ශ්‍රද්ධාවෙන් පින්බර අරමුණු සිතේ තබාගෙන, ඉතින් ඒ අත්තන්ගේ පින්බර අරමුණු මේ උදාරතර ධර්මදානමය පින්බලයෙන් පුරපස මෝරණ සඳ මඩලක් වගේ ඉෂ්ට වේවා කියලා මම ආශිර්වාද කරනවා. පසුගිය වැඩසටහන් මාලාවේදී අපි කතා කළේ සතර සතිපට්ඨාන ධර්ම පරයාය. ඒ අතරට කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන මේ කොටස් හතරෙන් මුල් කොටස් තුනම සම්පූර්ණයෙන්ම සාකච්ඡා කළා, දේශනා කළා. ඒ අතරට ධම්මානුපස්සනාවෙත් අවසාන පබ්බය හෙවත් සච්ච පබ්බේ තමයි අපිට සාකච්ඡා කරන්නට ඉතුරු වෙලා තියෙන්නේ. ගිය සතියේ දේශනාවේදී ඒ සච්ච පබ්බේ පිළිබඳව අපි සාකච්ඡා කළා චතුරාර්ය සත්‍යය. එහි පළමු සත්‍යය දුක්ඛාරය සත්‍ය ගැන සාකච්ඡා කළා. දැන් අද අපි කතා කරන්නේ දුක්ඛ සමුදය ආර්ය සත්‍ය පිළිබඳවයි. බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් ලෝකෙට දුක පෙන්වා දී වදාලා, දුකට හේතුවත් පෙන්වා දී වදාලා, ඒ දුකේ නැතිවීම කොහොමද සිද්ධ වෙන්නේ කියලා පෙන්වා දී වදාලා, ඒ දුක්ඛ නිරෝධය පිණිස හේතුවන මාවතත් මහා කරුණාවෙන් විවර කළායේ ධර්මරාජවර බුදුරජාණන් වහන්සේ. ඉතින් අද දේශනා කරන්නට බලාපොරොත්තු වෙන්නේ දුක්ඛ සමුදය ආර්ය සත්‍ය පටන් ඉදිරියට භාග්‍යවතුන් වහන්සේ වදාරනවා කතමංච භික්කවේ දුක්ඛ සමුදයං අරිය සත්‍යං යායන් තණ්හා පෝනෝ භවිකා නන්දිරාග සහගතා తත්‍ර తත්‍රාභී නන්දිනී සෙය්‍යති හිදං කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. මහණෙනි, දුක්ඛ සමුදය ආර්ය සත්‍ය කියන්නේ කුමකටද? පුනර්භවය ඇති කරන සුළු වූ නන්දිරාගය හා එක්ව ගිය ඒ උපනූපන් ආත්ම භාවයෙහි සතුටු වන කාම තෘෂ්ණාව, භව තෘෂ්ණාව, විභව තෘෂ්ණාව කියන යම් තෘෂ්ණාවක් වේ නම් ආන්නේකටයි දුක්ඛ සමුදය ආර්ය සත්‍යය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. රැහැනකින් බඳිනවා වගේ පංචකාමෙහි බැඳ තබන කාම තණ්හාව,
භවයෙහි ආසා කරන භවතෘෂ්ණාව, භවයේ සිඳී යෑමෙහි ආසා කරන විභව තෘෂ්ණාව කියන මේ තෙවදෑරුම් තෘෂ්ණාව තමයි දුක හටගැනීමේ මූල හේතුව. තවත් හේතු තියෙනවා තණ්හාව මුල් වෙලා තමයි දුක හටගන්නේ. එනිසායි දුක හටගන්නා මූල කාරණය ලෙස භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන ධර්මතා තුන දේශනා කළේ. මේ තණ්හාව කියන්නේ කුමකටද? ලෝභය නැමැති චෛතසිකයට නමක්. එතකොට කාම තණ්හාති කාමේ තණ්හා, කාම තණ්හා පංචකාම ගුණික රාගස්සේතං අධිවචනං, භවේ තණ්හාති භව තණ්හා, භවපත්තනා වශයෙන් උපන්නාස සස්සත දිට්ඨිසාගතස රූපාරූප භවරාගස්සච ජාන නිකාන්තියා චේතං අධිවචනං කියලානේ දේශනා කරන්නේ. ඉතින් එහිදී කාම තණ්හාව යනු කාමේ තණ්හා, පංචකාම ගුණෙහි පැවති තෘෂ්ණාවට තමයි කාම තණ්හාව කියලා කියන්නේ. පංචකාමය කියන්නේ ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ. මෙන්න මේ අරමුණු විශේෂයි ඇතිවන ආස්වාදනීය ලෝභ මූලික හැඟීම. තවත් විදිහකින් කිව්වොත් ඇහෙන් රූප බලලා ඇති කරගනු ලබන ලෝභය, ඒ ලෝභ සහගත වින්දනය. කනෙන් ශබ්ද අහලා, නාසයෙන් ගඳ සුවඳ ලබාගෙන, කයෙන් ස්පර්ශය ලබාගෙන මේ මනසෙන් අරමුණු හා සම්බන්ධ වෙද්දී ඇති කරගනු ලබන පංචකාම ගුණික රාගයේ හෙවත් ලෝභය. ඒ වස්තුන් ඒ අරමුණු නිමිති කරගෙන හිතේ ඇතිවන ලෝභයනේ. ඇසට පේන ලස්සන රූප, කනට ඇහෙන මිහිරි ශබ්ද ආදිය මුල් කරගෙන ඒවා නිසා හිතේ ඇතිවන ලෝභයටයි කාම තණ්හාව කියන්නේ. දැන් එතකොට කාටත් තේරෙනවනේ. පංචකාම ගුණික රාගස්ස, පංචකාමයේ පැවති රාගයට සමාන වචනයක් තමයි කාම තණ්හාව. ඊළඟට භව තණ්හා කියන්නේ භවේ තණ්හා, භවය කෙරේ ඇතිවන තෘෂ්ණාව. භවපත්තනා වශයෙන් උපන්නස රාගස්ස, කාම භවයේ ප්‍රාර්ථනා කිරීම වශයෙන් උපන් රාගයට තමයි මේ භව තණ්හාව කියන්නේ. ඒ වගේම සාස්වත දෘෂ්ටිය හා උන්මිශ්‍ර වූ නැත්නම් මිශ්‍ර වූ රාගයට කියනවා භව තණ්හාව කියලා. සාස්වත දෘෂ්ටිය ස්ථීරව නිත්‍ය වශයෙන් භවයෙන් භවයට යෑම පිළිබඳව පවත්නා වූ ලෝභය, ඒ දෘෂ්ටිය හා බැඳී ගිය ලෝභය. සස්සත දිට්ඨි සහගතස්ස රාගස්සච, සාස්වත දෘෂ්ටිය හා එක්ව පැවති රාගයට තමයි භව තණ්හාව කියලා කියන්නේ. නැවත නැවත මේ කාමයන් ලැබීම පිළිබඳව තියෙන බලාපොරොත්තුව. මෙතනින් අයින් වෙලා යනකොට නැවත සුගතියක ඉපදිලා, දෙව්ලෝක ඉපදිලා මේ කාමයන් නැවත සොයන, නැවත නැවත කාමයන් ප්‍රාර්ථනා කරන ස්වභාවයට තමයි භව තණ්හාව කියලා කියන්නේ. ඊළඟට භව තණ්හා, ඊළඟට විභව තණ්හා. විභව තණ්හා කියලා කියන්නේ මරණින් පස්සේ නැවත ඉපදීමක් නෑ කියලා වර්ධවා වටහා ගන්නා ඒ දෘෂ්ටිය අනුව කල්පනා කරලා නැවත උපතක් නැතිවීම ගැන ආසා කරන රාගයට, නැවත ඉපදීමක් නැතිවීම පිළිබඳව ඒ ආසාවට කියනවා විභව තණ්හාව කියලා. ඒකට කියන්නේ උච්ඡේද දෘෂ්ටිය හා බැඳිච්ච ආසාව. ඒතර භව තණ්හාව කියන්නේ සාස්වත දෘෂ්ටිය හා බැඳී ගිය තණ්හාවට නමක්. විභව තණ්හා කියන්නේ උච්ඡේද දෘෂ්ටිය හා බැඳී ගිය තණ්හාවට නමක්. ඉතින් මේ සතිපට්ඨාන ධර්මපරයායේදී භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සාකෝ පනේසා භික්කවේ තණ්හා කත්ථ උපජ්ජමානා උපජ්ජති කත්ථ නිවිසමානා නිවිසති. මහණෙනි, මේ තෙවදෑරුම් තෘෂ්ණාව කුමක් අරමුණු කොටගෙනද උපදින්නේ? කුමන තැනකට ඇතුල් වෙලාද පිහිටා පවතින්නේ? කත්ථ නිවිසමානා නිවිසති. ඉතින් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා යං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානා නිවිසති. සංස්කාර ලෝකෙහි ප්‍රිය ස්වභාවය ඇත්තා වූ ආස්වාද කළ යුතු යම් මිහිරි අරමුණක් වෙනවනම්, ආන්නේ මිහිරි අරමුණේ තමයි මේ තෘෂ්ණාව උපදින්නේ. ඒ මිහිරි අරමුණ හා ඇතුල් වෙලා තමයි මේ තෘෂ්ණාව පිහිටා පවතින්නේ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ ප්‍රශ්නයක් විමසමින් දේශනා කරනවා කිංච ලෝකේ පිය රූපං සාත රූපං. මේ ලෝකේ ප්‍රිය වූ මිහිරි වූ ඒ තෘෂ්ණාව ඇතුල් වෙලා පවතින රූපය කුමක්ද? චක්ඛුං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති. එතකොට සංස්කාර ලෝකෙහි තෘෂ්ණාවගේ අරමුණ වූ ප්‍රිය ස්වභාවයේ ඇති මිහිරි අරමුණ කුමක්ද? සංස්කාර ලෝකෙහි ඇස ප්‍රිය වූ මිහිරි අරමුණක්. සංස්කාර ලෝකය කියන්නේ හේතුන්ගෙන් සකස් වූ
මේ ඇස කන නාසය දිවකය මනස මේවට නම්නේ. එතකොට ඇස තමයි මිහිරි ප්‍රිය අරමුණක් වෙන්නේ. ආන්නේ ඇස මුල් කරගෙන මේ තෘෂ්ණාව හටගන්නේ පවතින්නේ. මේ තෘෂ්ණාවේ ඇස අරමුණු කරගෙන එහි උපදිනවා. එහි ඇතුල් වෙලා පවතිනවා. ඒ වගේම කන නාසය දිව කය මනස අරමුණු කොටගෙන එහි උපදිනවා. එහි ඇතුල් වෙලා පවතිනවා. ඒකයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ සෝතං ලෝකේ පිය රූපං සාත රූපං ගහනං ලෝකේ පිය රූපං සාත රූපං ජීවා ලෝකේ පිය රූපං සාත රූපං කායෝ ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානා නිවිසති. එතකොට ඇස කන නාසය දිව කය මනස කියන මෙන්න මේ ආයතන ඇසුරු කරගෙනයි මේ තණ්හාව හටගන්නේ, තණ්හාව පවතින්නේ. ඇස හේතු වෙනවා තෘෂ්ණාව පහළ වෙන්න. එහෙනම් දුක්ඛ සමුදය ඇති වෙන්න ඇස හේතු වෙනවා. ඇස ඇසුරු කරගෙනයි තණ්හාව පහළ වෙන්නේ. කන ඇසුරු කරගෙනයි, නාසය ඇසුරු කරගෙනයි, දිව ඇසුරු කරගෙනයි, මේ ශරීරය ඇසුරු කරගෙන, මේ මනස ඇසුරු කරගෙන කොහොමද පහළ වෙන්නේ? ඇසට මිහිරි අරමුණක් ආසනින් මේ පිළිබඳව ඇලී යයිද? කනට මිහිරි අරමුණක්, පිළ ශබ්දයක් ආසනින් ඊට ඇලී යනවා නම් ආන්න එතකොට කාම තණ්හාවේ පිළිබඳව ඇති වෙනවා. ඊළඟට සෙසු ආයතනයන්ටත් එහෙමයි. ඊළඟට ඇසට යම්බඳු මිහිරි රූප ආරම්මණයක් ආවට පස්සේ ඒ මිහිරි රූපාරම්මණය මට මේ ජීවිතේ නෙමෙයි ජාතිත් ලැබෙනවා නම් හොඳයි. නැවත නැවත ඒ ලස්සන රූප බලන්න, මිහිරි ශබ්ද අහන්න, ඒ කම්සුව නැවත නැවත විඳින්න ඇති වෙන බලාපොරොත්තු අන්න සාස්වත දෘෂ්ටිය හා බැඳී ගිය තණ්හාව. ඒකට කියනවා භව තණ්හාව කියලා. භව පත්තනා වශයෙන් නැවත නැවත උත්පත්ති භවය ප්‍රාර්ථනා කිරීම වශයෙන් පහළවන්නා වූ ආසාව, උවමනාව. ආන්න එකට කියනවා එහෙනම් භව තණ්හාව කියලා. එතකොට මේ භව තණ්හාව පහළ වෙන්නේ ඇස ඇසුරු කරගෙනයි. කන නාසය දිව කය මනස ඇසුරු කරගෙනයි පහළ වෙන්නේ. ඊළඟට මේ ඇසෙන් රූප බලලා, ශබ්ද අහලා, ගඳ සුවඳ ලබාගෙන මේ ලබන ආස්වාදය හා මිශ්‍ර වෙලා පුළුවන් තරම් මේ ජීවිතය තුළ කම්සුවයන් විඳින්න ඕනි, ආස්වාදය ලබන්න ඕනි. නැවත උපතක් අවශ්‍ය නැහැ. ඒ උපතක් නැවත උපතක් නැතිවීම ගැන ආසා කරන රාගය මේ ඇස ඇසුරු කරගෙන තමයි හටගන්නේ. කන ඇසුරු කරගෙන, නාසය දිව කය මනස ඇසුරු කරගෙනයි ඒ උමනාවත් හටගන්නේ. එහෙම අය තමයි ආයේ නැවත ඉපදීමක් නැහැ, කර්මයේ ඵලය පිළිගන්නේ නැහැ. පුළුවන් තරම් මේ ශරීරයට සැප දෙන්න, මේ ඇස් දෙකට කන් දෙකට සැප සතුට ලබා දෙන්න, යථාවත් ක්‍රමයෙන් හෝ අයථාව ක්‍රමයෙන් හෝ හරි විදියට හෝ වැරදි විදියට හෝ කාමයේ හොයන්නේ. එතකොට ඒ අය කර්මයේ ඵලය පිළිගන්නේ නැහැ. ඔය උච්ඡේද දෘෂ්ටියට ගියාට පස්සේ ඒක තාම භයානකයි. ඇතැම්මිට සාස්වත දෘෂ්ටිය තුළ නැත්තං නැවත භවයක් පිළිබඳ ප්‍රාර්ථනාව තුළ එයා කර්මය ඵල යම් පමණකට විශ්වාස කරගන්නවා. නැවත නැවත සැප සම්පත් ලබන්න නම් පින් රැස් කරන්න ඕන කියන අදහසට තරමක් හෝ සමීප වෙනවා. හැබැයි උච්ඡේද දෘෂ්ටියට බැසගත්ත කෙනා ඒ මොකුත් විශ්වාස කරන්නේ කර්මයක් ඵලයක් එයාට අවශ්‍ය නැහැ. ඒක පිළිගන්නේ නැහැ එයා. පිළිගත්තා වේවා නොපිළිගත්තා වේවා සනාතන ලෝධාම සත්‍යයිනේ. තථාගතයන් වහන්සේගේ භාවිතය වෙනස් කරන්න කාටවත් බෑනේ. ඉතින් ඒ නිසා හේතුන්ගෙන් සකස් වූ මේ සංස්කාර ලෝකය තුල රූප අරමුණු, ශබ්ද අරමුණු, ගන්ධ අරමුණු, ඒ වගේම රස අරමුණු, පොට්ටබ්බ අරමුණු, ධර්ම ආරම්මණය, ඒවත් ඍජුවම මනසට එන අරමුණු තියෙනවානේ. ඒවා තමයි ප්‍රිය වූ මිහිරි අරමුණු වෙන්නේ. එතකොට මේ තණ්හාව ඒ රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන මෙන්න මේ අරමුණු කොටගෙන ඒ උපදිනවා, ඒ ඇතුළත්ව පවතිනවා කියන එකනේ ඔය සඳහන් කළේ භාග්‍යවතුන් වහන්සේ. එතකොට හේතුන්ගෙන් සකස් වූ ලෝකයේ සංස්කාර ලෝකය කියන්නේ. මේ සංස්කාර ලෝකයේ මිහිරි මధుර ස්වභාවයෙන් යුක්ත වන්නේ මොනවද? ලෞකික ධර්ම සමූහයක්. මොනවද ඒ ලෞකික ධර්ම සමූහය? පරමාර්ථ වශයෙන් කිව්වොත් ලෞකික සිත් 81, ඒ ලෞකික සිත්වල යෙදෙන චෛතසික ධර්ම 52, අටවිසි රූපේ හෙවත් රූප 28 කියන මෙන්න මේවා තමයි මේ ප්‍රිය වූ මිහිරි වූ ස්වභාවයෙන් යුක්ත වන ලෞකික ධර්ම. ඒවා මුල් කරගෙන තම තමන්ගේ ඇස්, කන් ආදිය කෙරෙහි මම එහෙම නැත්නම් මගේ කියලා තදින් වර්ධවාගත් පුද්ගලයා තමාගේ ඇස් දෙකම ඇතැම්මිට කැඩපත් ආදියෙන් බලලා ඒ ගැන හිතනවා. රන් විමානයක සවිකල මැණික් කවුලුවක් වගේ මගේ මේ ඇස් දෙක කියලා එහෙම වචනෙන් නොකීවට එයාට එහෙම හිතෙනවා. ඇස් දෙක පිළිබඳව බලවත් බැඳීමක්, ස්නේහයකින් යුක්තවයි පසුවන්නේ. ඒ විදිහට හිතා ගන්නවා. ඒ වගේම තමන්ගේ කන් දෙක ගැනත් එහෙම ඒ පිළිබඳව අසුබ සංඥාවක් නෙමෙයි යාට එන්නේ. කන් සිදුර කියන්නේ රිදී වලින් හදපු බට සිදුරක් වගේ ආදී වශයෙන් ඒ පුද්ගලයාට ඇස, කන, නාසය, දිව, කය ගැන ඒ විදිහේ වැරදි අවබෝධයක් ඇති වෙනවා. ඊළඟට ඇස, කන, නාසය ආදියට අරමුණු වෙන අරමුණු ගැන මේ මිහිරි අරමුණු මට මිස වෙන කෙනෙකුට මේ ලෝකෙ ලැබෙන්නේ නැහැ කියලා එයා කල්පනා කරනවා. ඒ පිළිබඳ උද්දාමයටපත් වෙනවා. ඇස ගැනත් ලෝභයෙන් උද්දාමයටපත් වෙනවා. ඇසට හසු වෙන අරමුණු ගැනත් ලෝභයෙන් උද්දාමයටපත් වෙනවා.
කන ගැනත් එහෙමයි, කනට හසුවන අරමුණු වන ශබ්ද ආරම්මන ගැනත් එහෙමයි. ඔය විදිහට මේ ඇස කන නාසය ආදී ආයතන, ආධ්‍යාත්මික ආයතන සහ බාහිර ආයතන නිමිති කරගෙන පුද්ගලයෙක් නැවත නැවත කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව වඩනවා නම්, ප්‍රගුණ කරනවා නම් නැවත නැවත යා ඒ තුල නම් මුසපත් වෙන්නේ ඒකාන්තෙන් නැවත යාට ජාතියක් හිමි වෙනවා. ඉපදීම උත්පත්ති භවයක් හිමි වෙනවා. උත්පත්ති භවයක් හිමි වුණු ඒකාන්තෙන් ජරා මරණ හිමි වෙනවා. එතකොට තණ්හා පච්චයා උපාදානනි, මේ තණ්හා මුල් කරගෙන සකස් වෙන උපාදානනි. උපාදාන කියන්නේ කාම උපාදාන, ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්තවාද උපාදාන. එතකොට ලෝභයයි ditthiyයි බලවත්සේ ඇති වෙන තෘෂ්ණාව හේතු වෙනවා. උපාදාන පච්චයා භවෝ. ඒ උපාදානයේ හේවත් ලෝභය ditthිය කියන දෙක කර්ම භවයට උපකාර වෙනවා. කර්ම භවය කියලා කියන්නේ කුසල අකුසල කර්ම. එතකොට ලෝභය සහ ditthිය කියන ධර්මතා දෙක ඍජුවම උපනිශ්‍රය වෙනවා සහජාත වශයෙන් අකුසල කර්මයට, කුසල කර්මයට නානාක්ෂණික වශයෙන් උපකාර වෙනවා. ඒ කියන්නේ කෙනෙක් දිව්‍ය ලෝකේ ප්‍රාර්ථනා කරනවා. එයාට දිව්‍ය ලෝකයේ ඇති සැප සම්පත් පිළිබඳව ලෝභයක් ඇති වෙනවනේ. ඒ ලෝභය හිතේ තියාගෙන දන්පැන් පූජා කරනවා. මට දෙව්ලොව යන්න, අඤ්ඤතරං දේවනිකායම් පනිදාය බ්‍රහ්මචර්යයන් චරිත කියන්නේ ආන්නේ විදියට දෙව්ලොව යන්න සිල් ආරක්ෂා කරනවා. එතකොට එයාගේ ප්‍රාර්ථනාව තෘෂ්ණා නිස්ෘතයි. හැබැයි කුසලයේ කරන වෙලාවේ කුසලයේ හා එකට ලෝභය ඇති වෙන්නේ නැහැ. කුසලයේ හා එකට තෘෂ්ණාව ඇති වෙන්නේ නැහැ. නමුත් තෘෂ්ණාවෙන් මෙහෙවල තමයි කුසලයේ කරන්නේ. ආන්නේ වගේ අවස්ථාවකදී උපාදානයේ මුල් කරගෙන කුසල කර්මයවත් ඒ කුසල කර්ම භවයේ සකස් වෙනවා. එතකොට භවයේ සකස් වුණාම කර්ම භවයේ ඒකාන්ත වශයෙන් එහාට ඒ කර්මයට සරිලන විදිහේ උපතක් ලැබෙනවා. උප්පත්ති භවයක් ලැබෙනවා. ඔය විදිහට භවයේ හේවත් උත්පත්ති භවයේ නැවත අභිනව භවයක පිළිසඳ ගැනීම සිද්ධ වුණාම අණ්ඩජ වෙන්න පුළුවන්, ජලාබුජ සංසේදජ උපපාතික වෙන්න පුළුවන්. එක්ක බිත්තරයක් තුල පහළ වෙනවා, නැත්නම් මව කුසක, එහෙම නැත්නම් තෙත් පරිසරයක, එහෙම නැත්නම් උපපාතික. මේ හතර ආකාරයෙන් එක විදියකට උපදින්න තියෙන්නේ. කොහොම ඉපදුනත් ඊළඟට උරුමේ මොකක්ද? ජාති, ජරා, මරණ, ශෝක පරිදේව, දුක්ඛ දෝමනස්ස. එහෙනම් ඒක සිද්ධ වෙන්නේ මෙන්න මේ තණ්හාව නිමිති කරගෙන. පටිච්ච සමුප්පාදයට ගලපා කිව්වා. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේ ආයතන, මේ ඇස, කන, නාසය, දිව, කය, මනස. ඒවට අරමුණු වන රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම මේවා මුල් කරගෙන තමයි, මේවා නිමිති කරගෙන තමයි, මේවා හේතු භූත කරගෙන තමයි මේ ලෝකේ ගොඩ නැගෙන්නේ. ඇස නැමැති ලෝකේ මතුමත්තට නැවත ගොඩ නැගෙන. කන, නාසය, දිව, කය, මනස කියන ලෝකේ ගොඩ නැගෙන්නේ. රූපස්කන්ධේ, වේදනාස්කන්ධේ, සංඥා, සංඛාර, විඥාන කියන මේ පංච උපාදානස්කන්ධ ලෝකේ ගොඩ නැගෙන. ඒ ලෝකේ ගොඩ නැගුණොත් ඒකාන්තයෙන් යාට උරුමෙන්නේ මොකක්ද? ජාති, ජරා, මරණ, දුක. එනිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ තෘෂ්ණාව කොතනද ලැබුම්ගෙන පවතින්නේ, කොතනද පිහිටා පවතින්නේ, කුමක් අරමුණ කරගෙනද පහළ වෙන්නේ? මෙන්න මේ ඇස මුල් කරගෙන, කන මුල් කරගෙන, නාසය මුල් කරගෙන. එත්තේසා තණ්හා උපජ්ජමාන උපජ්ජති, එත්ත නිවීසමාන නිවීසති. ඊළඟට රූපාලෝකේ ප්‍රිය රූපං සාත රූපං. ඇසට අරමුණ වන රූපය, කනට අරමුණු වන ශබ්දය ආදී වශයෙන්, නාසයට අරමුණු වන ගඳ සුවඳ, දිවට අරමුණු වන රසය, කයට අරමුණු වන ස්පර්ශ රූපය, පොට්ටබ්බ රූපය, ඊළඟට මනසට එන ධම්මාරම්මණය කියන මෙන්න මේවා අසුරු කරගෙන තමයි මේ තණ්හාව උපදිනවා නම් උපදින්නේ, පිහිටා පවතිනවා නම් පිහිටා පවතින්නේ. ඒ අදහස් කරන්නේ ආහිර රූපේ තණ්හාව පිහිටා පවතිනවා කියන එක නෙමෙයි. ඒක අරමුණු වෙච්ච ගමන්ම ලෝභ මූල සිත් ටිකක් පහළ වුණා නම් ආන්නේ රූප නිමිත්ත මුල් කරගෙන ලෝභයට බැසගත්තා. තෘෂ්ණාව ඇති වුණා නම් කාම තණ්හාව ඇති වුණා. මේක සදාකාලිකයි, මට තියාගන්න ඕනේ, නැවත නැවත මට ඕනේ මේ රූපය කියලා ආස්වාදනය කරන්න. අන්න භව තණ්හාව ඇති වුණා. මෙතනින්ම මේක නිරුද්ධ වෙලා යනවා. ආයේ මතුමත්තට අවශ්‍ය නැහැ, මෙතන පුළුවන් තරම් විඳ ගන්න ඕනේ කියන අදහසක් ආවනම් ලෝභ මූලිකව ආන්න එතකොට විභව තෘෂ්ණාව ඒ නිස්ෘත කරගෙන ඇති වෙනවා. ওই විදිහට විෂය රූප මුල් කරගෙන මේ තෘෂ්ණාව පහළ වෙන හැටි. ඊළඟට චක්කු විඥාන ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමාන උපජ්ජති. චක්කු විඥානය කියන්නේ ඇස ඇසුරු කරගෙන පහළ වෙන සිතනේ. රූප දැකීම වශයෙන් පහළ වෙන සිත. ආන්නේ චක්කු විඥානේ තියෙන හින්දානේ රූප දකින්න පුළුවන් වෙන්නේ. එහෙනම් චක්කු විඥානයත් හේතු වෙනවා මේ තෘෂ්ණාව පහළ වෙන්න. එහෙනම් ශබ්දය අරමුණු කරන සෝත විඥානය, ඊළඟට ගන්ධ සුවඳ අරමුණු කරන ගහන විඥානය, නැත්නම් නාසය ඇසුරු කරගෙන පහළ වෙන සිත, ඊළඟට දිව ඇසුරු කරගෙන පහළ වෙන ජීවහා විඥාන සිත, කය ඇසුරු කරගෙන පහළ වෙන කාය විඥාන සිත, ඒ වගේම ඍජුවම මනෝද්වාරය ඇසුරු කරගෙන පහළ වෙන මනෝ විඥාන සිත කියන මෙන්න මේවා ලෝකේ ප්‍රිය රූප සාත රූප හැටියට සලකනවා. ඇයි ඒව ඇසුරු කරගෙන තමයි තණ්හාව උපදින්නේ, තණ්හාව පිහිටා පවතින්නේ. එහෙනම් චක්කු විඥාන ආදී, සෝත විඥාන, ගාහන විඥාන ආදී මේ සිත් පරම්පරාවත් තෘෂ්ණාවට ලැබුම්මලක්.
තෘෂ්ණාවට උත්පත්ති ස්ථානයක්, තෘෂ්ණාවට පිහිටා ධාරයක්. හොඳට සිහි කරගන්න. එහෙනම් දැන් පිළිවෙලකට මේක තේරුම් ගන්නට ඕනි. ඉස්ලාම් බුදුරජාණන් වහන්සේ දේශනා කරා දුකට හේතු වන්නේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ තෙවැදෑරුම් තෘෂ්ණාව. පරමාර්ථ වශයෙන් ගත්තොත් ලෝභය නැමැති චෛතසික ස්වභාවය. ඒකේ ආකාර තුනයි. කාමයන් මුල් කරගෙන ඇතිවෙන තණ්හාව, ඊළඟට නැවත නැවත භවය ප්‍රාර්ථනා කිරීම වශයෙන් උපදින තණ්හාව, නැවත නැවත නූපදීමට ආසා කරන ස්වභාවයවත් විභවය පිළිබඳව ඇතිවන තෘෂ්ණාව. ඒ නූපදීම ආසාවකින් ප්‍රාර්ථනාවකින් ලැබෙන දෙයක් නෙවෙයිනේ. උපදින්න යමක් හේතු වෙනවා නම් හේතුව නිරුද්ධ කිරීමෙන් ඉපදෙන්නේ නැහැ. එහෙම අවබෝධ කරනවා මිසක් තෘෂ්ණාවෙන් යුක්තව, දිට්ඨියෙන් යුක්තව ප්‍රාර්ථනා කළා කියලා පළක් වෙන්නේ නැහනේ. ඔය විදිහට තෙවදෑරුම් තෘෂ්ණාව. කොහෙද මේ තෙවදෑරුම් තෘෂ්ණාව පහළ වෙන්නේ? ඇස, කන, නාසය, දිවකය, මනස මුල් කරගෙන. ඒ විතරක් නෙමෙයි, ඇසට අරමුණු වෙන, කනට අරමුණු වන ආදී වශයෙන් රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ අරමුණු කරගෙන මේ තණ්හා පහළ වෙනවා. තණ්හාවට ඒක නිස්සෘත වෙනවා. ඊළඟට එතනිනුත් නොනැවතී තථාගතයන් වහන්සේ වදාරනවා ඇසේ පහළ වෙන සිතක් තියෙනවා. කනේ, නාසයේ, දිවකය ඇසුරු කරගෙන පහළ වෙන සිත් තියෙනවා. ඍජුවම මනෝද්වාරය ඇසුරු කරගෙන පහළ වෙන සිතක් තියෙනවා. ඉතින් මෙන්න මේ චක්කු, සෝත, ගාන, ජීවහා, කාය, මනෝ මෙන්න මේ විඥානයන් හෙවත් තිත් පරම්පරාව ඇසුරු කරගෙන මේ තෘෂ්ණාව පහළ වෙනවා. එහිදී අදහස් කරන්නේ චක්කු විඥානයත් එක්ක එකට තණ්හාව පහළ වෙනවා කියන එක නෙමෙයි. ඇසෙන් රූප බැලීම වශයෙන් චක්කු විඥානය පහළ වෙලා ඒ චක්කු විඥාන සිතෙන් ගන්නාලද රූපාරම්මන ඉදිරි සිත් පරම්පරාව වෙත යොමු කිරීම වශයෙන් ඉදිරියේදී තෘෂ්ණාව පහළ වෙනවා. තෘෂ්ණාව සඳහා චක්කු විඥානෙ උපනිශ්‍රය වෙනවා. සෝත, ගාන, ජීවහා, කාය විඥානෙ උපනිශ්‍රය වෙනවා. මනෝ විඥාන සිත් උපනිශ්‍රය වෙනවා. එහෙම උපනිශ්‍රය වෙලා ලෝභ මූල සිතක් පහළ වුණොත් අන්නේ ලෝභ මූල සිතේ තෘෂ්ණාව පහළ වෙනවා. ඒකයි මේ චක්කු විඥානාදී තණ්හාව හට ගන්න හේතු වෙනවා කියලා කියන්නේ. එතනිනුත් නොනැවතී තථාගතයන් වහන්සේ දේශනා කරන චක්කු සම්පස්සෝ ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්තනිමි සමානා නිවිසති කියලා. චක්කු සම්පස්සේ කියන්නේ මෙතන චක්කු විඥාන සිතේ හට ගන්නා ස්පර්ශ චෛතසිකයයි. තින්නම් සංඝති පස්සෝ කියලා දේශනා කරන චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං තින්නම් සංඝති පස්සෝ. ඇසත් චක්කු විඥානයත් රූපාරම්මණයත් එකතු වන තැන ස්පර්ශය පහළ වෙනවා. ඒකයි චක්කු සම්පස්සය කියලා කියන්නේ. හැබැයි මෙහෙම පහළ වෙනවා කිව්වට ඇසයි, ඇසේ පහළ වෙන සිතයි, ඊළඟට ඇසට අරමුණු වන රූපයයි මේ තුන එකතු වීම ස්පර්ශය කියලා ගන්න එපා. චක්කු විඥාන සිත පහළ වෙනවනේ. චක්කු විඥාන සිතේ පහළ වෙන ස්පර්ශය නැමැති චෛතසික ධර්මය. චක්කු විඥාන සිතේ පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතාව, ජීවිතේන්ද්‍රිය, මනසිකාර කියන මේ චෛතසික ධර්ම 7 පහළ වෙනවනේ. මේ 7 අතුරින් පස්ස චෛතසිකය තමයි මෙතන චක්කු සම්පස්සෝ කියලා කියන්නේ. කන ඇසුරු කරගෙනත් එමේ සෝත සම්පස්සෝ කියන්නේ සෝත විඥාන සිතේ පහළ වෙන ස්පර්ශ චෛතසිකය. මේ විදිහට මේ ස්පර්ශය නැමැති චෛතසික ධර්මය හේතු වෙනවා මොකටද? තෘෂ්ණාව පහළ වෙන්න. එත්හ නිමිසමානා නිමිසති. එතකොට තෘෂ්ණාවෙන් ලැබුම් හල වෙන්නේ, තෘෂ්ණාව පහළ වෙන තැන වෙන්නේ ඔය ඇසට පේන රූපේ, ඇසේ පහළ වෙන විඥානේ, ඒ ස්පර්ශ චෛතසිකය. එපමණකුත් නෙමෙයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා චක්ඛු සම්පස්සජා වේදනා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්හ නිමිසමානා නිමිසති. මේ ඇසේ ස්පර්ශය මුල් කරගෙන හට ගන්නවනේ වේදනාවක්. ආන්නේ වේදනාවත් මේ තණ්හාවට උපනිශ්‍රය වෙනවා. වේදනාව හේතු කරගෙන තණ්හාව පහළ වෙන්නේ. එනිසා ඒ වේදනාව නැමැති ස්වභාවය තණ්හාවට උපනිශ්‍රය ධර්මයක්. දැන් අපි කොහොමද දෙක තෝරගන්නේ? දැන් ඇසෙන් යම් කිසි රූපයක් දැස බලලා ඒ රූපය මිහිරි, ඉෂ්ටයි, හරි ලස්සනයි ආදී වශයෙන් ඒ රූපාරම්මණය පිළිබඳ සෝමනස්ස සහගත සිත් පහළ වෙනකොට ආන්නේ සෝමනස්ස සහගත සිත් එක්ක ඒකට ආසා කිරීම වශයෙන් ලෝභය පහළ වෙනවා. ආන්න එතකොට තණ්හා උපජ්ජමාන උපජ්ජති එත්හ නිමිසමාන නිමිසති. එහෙනම් වේදනාව මුල් කරගෙන වේදනාපච්චය තණ්හාව ඇති වෙනවා, ආසාව ඇති වෙනවා. ඊළඟට දැන් ඇසෙන් අපි අකමැති රූපයක් දැක්කොත් එහෙනම් එයාට ඇසෙන් අකමැති ආරම්මණයක් දැක්කට පස්සේ ඒ ආරම්මණය පිළිබඳ ආසාවක් නෙමෙයි ඇති වෙන්නේ, ගැටීමක්. එහෙනම් කොහොමද එතන තණ්හාව පහළ වෙන්නේ? ඒ ගැටීම ඇති වුණාට එයා බලාපොරොත්තු වෙනවා ඇසෙන් ආයේ නැවත ලස්සන රූපයක් දකින්න. ඒක දිහා එයා අකමැති වෙන. ඒකට අකමැති වෙලා එයා බලාපොරොත්තු වෙනවා ඇස සතුටු කරන රූපයක් කොහොමද මම ලබන්නේ. ආන්න එතකොට ඒ ඇස මුල් කරගෙන දැකපු හිත රිද්දන රූපාරම්මණයට එයා කැමති නෑ. ගැටීම, ද්වේෂය ඇති වුණා. ද්වේෂ මූල සිත් පහළ වුණා. ඒ ද්වේෂ මූල සිත් එක්ක එයා පවතින්න කැමති නෑ. ද්වේෂ මූල සිතක් හිතේ තියාගෙන ඉන්නවා කියන්නේ දෝමනස්ස වේදනාවක් තියෙන්නේ. දෝමනස්ස වේදනාවට සත්වයන් කැමති නෑ. අකමැති හින්දාම ඇස සතුටු කරන රූපය හොයනවා. අන්නේ සෙවීමට නිමිති වෙන්නේ ආන්න එතකොට
තෘෂ්ණාව. ඒ බලාපොරොත්තුවම ලස්සන රූපයක් දකින්න ඕනි කියන කැමැත්තම තෘෂ්ණාව. එතකොට දුක් වේදනාවක් ඇති වුණත් ඒක හේතු වෙනවා මතුමත්තට තෘෂ්ණාව ඇති වෙන්න. ওই විදිහට චක්කු සම්පස්සජය ඇසේ ස්පර්ශය නිසා හටගන්නා වේදනාව, කනේ ස්පර්ශය නිසා හටගන්නා වේදනාව ආදී වශයෙන් මේ වේදනාව තණ්හාවට උපනිශ්‍රය වෙනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන රූප සංඥා, සද්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා කියන මෙන්න මේවත් මේ තෘෂ්ණාව හටගන්න හේතු වෙනවා. නොයෙක් විදිහ අපි ඇස් දෙකෙන් රූප බලලා නොයෙක් රූප පිළිබඳව සංඥා හිතේ තියාගෙන ඉන්න ඕනේ. ඒව ගැන නැවත මෙනෙහි කරනකොට ඒ අපි කැමති රූප නැවත නැවත දකිනකොට අපි දැන් යම් කිසි රූපයක් දිහා බලලා ඒ ගැන සලකුණක් සඳහනක් හිතේ තියාගන්නවා. මේ අසවල් කෙනා, මේ අසවල් දෙය කියලා. ඒක නැවත දකිනකොට අර මුලින් දැක්ක හැඳිනීම තවත් දෙගුණ තෙගුණ වෙනවා. ওই විදිහට නැවත දකිනකොට දැකීමෙන් සීමා නොවි කතා කරනකොට, කතාවෙන් සීමා නොවි ස්පර්ශක වෙනකොට ඒ ඇති කරගනු ලබන සංඥාව බොහොම බලවත් වෙනවා. එතකොට මේ සංඥාව හේතු වෙනවා ඉන් ඉදිරියට මොකටද? තණ්හාව ඇති වෙන්න. එනිසා වේදනාව වගේම සංඥාවත් මේ තණ්හාව හටගන්නට, තණ්හාව පහළ වෙන්නට උපකාර වෙනවා. ඒකයි දේශනා කළේ එත්දේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්හ නිවීසමානා නිවීසති කියලා. ඊළඟට රූප සංචේතන, සද්ද සංචේතන, ගන්ධ සංචේතන, රස සංචේතන, පොට්ටබ්බ සංචේතන, ධම්ම සංචේතන. ලෝකේ පිය රූපං සාත රූපං එත්දේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්හ නිවීසමානා නිවීසති. සංචේතනා කියලා කියන්නේ චේතනා චෛතසිකය. හෙවත් අපි කර්මය කියලා කියන්නේ. කර්මය කියන්නේ චේතනා චෛතසිකය. එතකොට ඒ චේතනා චෛතසිකයත් උපකාර වෙනවා මේ තණ්හාවට. යම් සිතක යෙදෙන චේතනාව ඒ සිතේ යෙදෙන ලෝභයට උපකාර වෙනවානි. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මනසිකාර කියන මේ චෛතසික ධර්ම 7 සර්වචිත්ත සාධාරණ චෛතසිකනේ. ඒ සර්වචිත්ත සාධාරණ චෛතසික වලින් චේතනාව නැමැති චෛතසිකේ උපකාර වෙනවා, හේතු වෙනවා. මොකටද? ලෝභය හට ගන්න නැත්නම් තණ්හාව හට ගන්න. ඒකයි රූප සංචේතනාව. රූපයක් දිහා බලලා ඒ රූපය මුල් කරගෙන ඒ පිළිබඳව පහළ කරගනු ලබන චේතනාව රූප සංචේතනාව. නැත්තම් චක්කු විඥාන සිතේ යෙදෙන චේතනා චෛතසිකයෙන් ඉදිරියට ගත්තොතින් චක්සුද්්වාරයේ සම්බන්ධයෙන් සම්පටිච්ඡන සම්තීරණ වොත්තපන මේ සෑම සිතකම යෙදෙන චේතනා චෛතසිකයක්. මේ හැම චේතනාවක්ම ඉදිරියට ගිහිල්ලා ලෝභ මූල ජවන්මාරයක් පහළ වෙනකොට ආන්නේ සිතේ යෙදෙන චේතනාවටත් මේ උපනිශ්‍රය වෙන එකකට එකත් උපකාර වෙනවා. ඉතින් අන්න එකයි කියන්නේ. ඉතින් ඒ නිසායි කියන්නේ රූප සංචේතනාවත් තණ්හාව උපදින තැනක්, තණ්හාව පිහිටන තැනක්, තණ්හාවට හේතු බහුත වන තැනක් කියලා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා රූප තණ්හා, සද්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියන මේ තණ්හා හයත්. රූප පිළිබඳව තණ්හාවත් නැවත තණ්හාවට උපකාර වෙනවා. රූප පිළිබඳව තියෙන ආසාව නැවත ඒ රූප පිළිබඳව තියෙන ආසාව ඇති වෙන හේතු වෙනවනේ කොහොමද? ශබ්දය පිළිබඳවත් එහෙමයි, ගන්ධය පිළිබඳවත් එහෙමයි. ඉතින් ඒ නිසා රූප තණ්හා, සද්ද තණ්හා ආදියත් හේතු වෙනවා කොමකටද? නැවත තණ්හාව ඇති වෙන්නේ. ඊළඟට දේශනා කරන රූප විතක්කෝ, සද්ද විතක්කෝ, ගන්ධ විතක්කෝ, රස විතක්කෝ, පොට්ටබ්බ විතක්කෝ, ධම්ම විතක්කෝ කියන මෙන්න මේවත් නැවත තණ්හාව හට ගන්නට, තණ්හාව පිහිටන්න හේතු වෙන. රූප විතරකය කියන්නේ යම් රූපයක් දිහා බලලා ඒ රූපය ගැන කල්පනා කරනවා, විතර්ක කරනවා. ඒ රූපය ගැන විතර්ක කරන්න ඒ රූපය හිතට කාවදින ප්‍රමාණය වැඩි. අයෝනිසෝ මනසිකාරයෙන් විතර්ක කළොත් එක්ක ලෝභය ඇති වෙනවා, එහෙම නැත්නම් ද්වේෂය ඇති වෙනවා. අසූ ශබ්ද ගැන, ඒ වගේම නාසයෙන් ලැබූ ඒ ගන්ධාරම්මන ගැන මෙලෙසින් මෙනෙහි කරනකොට විතර්ක කරනවා. කියන්නේ විතර්ක චෛතසිකය පහළ කර ගන්නවා. ඒ ගැන කල්පනා නැවත කල්පනා කරනවා. එහෙම කල්පනා කරනකොට ආයෙමත් තණ්හාව ඇති වෙනවා. දැකපු රූපයක් ගැන නැවත කල්පනා කරන්න ගත්තාම, ආස්වාදනය කරන්න ගත්තාම කොහොමද තණ්හාව ඇති වෙනවනේ. ඒක අපිට ප්‍රකටයිනේ. අහපු ශබ්දයක් ගැන, කන් දෙකෙන් අහපු කතාවක් හරි, ශබ්දයක් හරි, ගීතයක් හරි, මොකක් හරි දෙයක් තමන්ගේ හිත සතුටු කරවන දෙයක් ගැන නැවත කල්පනා කරන්න ගත්තා මේ පිළිබඳව ඇති වෙන්නේ ලෝභයයි, තණ්හාව. ඒ විදිහට ඒක තේරුම් ගන්න. රූප විතර්කය, ශබ්ද විතර්ක ආදී තෘෂ්ණාවට හේතු වෙනවා කියලා. රූප විචාරෝ, සද්ද විචාරෝ, ගන්ධ විචාරෝ. ඒ රූපාරම්මණයක් ඇසින් ලබලා ඒ ගැන නැවත දීර්ඝ වශයෙන් කල්පනා කරද්දී ඒ පිළිබඳව මනස නැවත හසුරුවද්දී, අසු ශබ්දයේ සම්බන්ධයෙන් නැවත මනස හසුරුවනකොට ආන්න ඒ ਵਿਚාරය කරනකොට ඒ රූපේ, ශබ්දයේ, ගන්ධයේ, රසයේ, පොට්ටබ්බේ ඒ අරමුණු නැවත ඒ ਵਿਚාරයත් හේතු වෙනවා තෘෂ්ණාවට. ඔය විදිහට මේ තණ්හාවට උපකාර වෙන, තණ්හාවට හේතු වන ධර්මතා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. චක්කු, සෝත, ගාහන, ජීවහා, කාය, මන කියන ආධ්‍යාත්මික ආයතන 6 මේ තණ්හාව පිහිටන තැනක්, මේ තණ්හාවට උපකාර වෙනවා. ඊළඟට රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ, ධම්ම කියන බාහිර අරමුණු 6ක් මේ තණ්හාවට උපකාර වෙනවා. තණ්හාව හට ගන්නට උපනිශ්‍රය වෙනවා. ඊළඟට චක්කු විඥාන ආදී විඥාන 6, චක්කු විඥාන, සෝත විඥාන, ගාහන විඥාන, ජීවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියන මෙන්න මේ විඥාන 6
උපකාර වෙනවා තණ්හාවට. ඊළඟට චක්ඛු සම්පස්ස, සෝත සම්පස්ස, ගාහන සම්පස්ස, ජීවා සම්පස්ස, කාය සම්පස්ස, මනෝ සම්පස්ස කියන මේ ස්පර්ශ හයත් උපකාර වෙනවා. ඒ වගේම චක්ඛු සම්පස්සජා වේදනා ආදී වශයෙන් වේදනා හයත්, ඒ වගේම තණ්හා හයත්, රූප විතක්ක, සද්ද විතක්ක ආදී වශයෙන් විතර්ක හයත්, රූප විචාර, සද්ද විචාර ආදී වශයෙන් මෙන්න මේ විචාර හයත් කියන මේ ධර්මතා ටික තණ්හාවේ අරමුණු බවට පත් වෙන. ඒ නිසා ඒ සියල්ලම පිය රූප, සාත රූප ගණයට වැටෙනවා. ඔය කියපු සියල්ලම මොනවද? චක්සුරාදී හය, රූපාදී හය, චක්කු විඤ්ඤාණාදී හය, චක්කු සම්පස්සාදී හය, එවැගේම චක්කු සම්පස්ස වේදනා කිවනේ වේදනා හය, ඊළඟට චේතනා හය, තණ්හා හය, විතර්ක හය, විචාර හය කියන මෙන්න මේ ධර්මතා ටික. මේවා මුල් කරගෙන නිමිති කරගෙන තමයි හටගන්නා තණ්හාවක් හටගන්නේ. ඒ නිසා ඒ තණ්හාව හටගන්නේ එතනින් නම් ඒ තණ්හාව හටගන්නා තැන නිරුද්ධ කරලා දැම්මොත් එතකොට එහෙනම් මේ දුක නැති වෙනවා. ওই විදිහට බුදුරජාණන් වහන්සේ දුක්ඛ සමුදය විස්තර කරනවා මේ සත්‍ය පබ්බේ. ඉදං උච්චති භික්ඛවේ දුක්ඛ සමුදයං අරිය සත්‍යං කියලා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කතමංච භික්ඛවේ දුක්ඛ නිරෝධං අරිය සත්‍යං. මහණෙනි මේ දුක්ඛ නිරෝධාරිය සත්‍ය කියන්නේ කුමක්ද? යෝ තස්සායේව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ ඡාගෝ පටිනිස්සග්ගෝ මුක්ති අනාලයෝ. අපි කතා කරන්නේ තෘෂ්ණාව ගැන. අන්නේ තෘෂ්ණාව ඉතිරියක් නැතිව නිරවශේෂයෙන් ගෙවි යනවනම්, ඒ තෘෂ්ණාව නොපවතිනවනම්, පවතින්නේ නැත්නම් නිරුද්ධ වෙනවනම්, ඡාගෝ පටිනිස්සග්ගෝ මුක්ති අනාලයෝ, නොපැවැත්මක් වෙනවනම්, නිරුද්ධ වීමක්, නැවත නැවත නොපවතිනසේ දුරු වීමක් වෙනවනම්, ඒ බැඳුමෙන් මිදීමක් වෙනවනම්, ආන්නේ නොඇලීමක් වෙනවනම්, අන්නේ නොඇලීම තමයි දුක්ඛ නිරෝධය කියලා කියන්නේ. රාගක්ඛය, දෝසක්ඛය, මෝහක්ඛය. රාගේ ඉතිරියක් නැතිව ක්ෂය වීම, ද්වේෂේ ඉතිරියක් නැතිව ක්ෂය වීම, මෝහේ ඉතිරියක් නැතිව ක්ෂය වීම තමයි දුක්ඛ නිරෝධය ලෙස බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා සාඛෝ පනේසා භික්ඛවේ තණ්හා කත්ත පහියමානා පහියති, කත්ත නිරුද්ධමානා නිරුද්ධති. ඒ කියපු තෘෂ්ණා නිරෝධය කොතනද සිද්ධ වෙන්නේ? කොමක් ඇසුරු කරගෙන සිද්ධ වෙන්නේ? යන් ලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සාතන්නා පහියමානා පහියති එත්ත නිරුද්ධමානා නිරුද්ධති. ලෝකේ යම් ප්‍රිය ස්වභාවයක්, මිහිරි ස්වභාවයක් වෙනවනම්, ඒ තෘෂ්ණාව ප්‍රහාණය වෙනවනම්, ප්‍රහාණය වෙන්නේ ආන්නේ මිහිරි ඉෂ්ට ස්වභාවයේ සම්බන්ධයෙන්මයි. ඒ කියන්නේ ලෝකේ ඇසෙන් ලබන ලස්සන රූපයක් තියෙනවනේ. ඒ ලස්සන රූපය පිළිබඳවමයි අපි තෘෂ්ණාව ප්‍රහාණය කරන්න ඕනි. ඒ ශබ්දයේ පිළිබඳවමයි තෘෂ්ණාව ප්‍රහාණය කරන්න ඕනි. ඒ ශබ්දයේ පිළිබඳව ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියන ඒ ආරම්මන සම්බන්ධයෙන් තෘෂ්ණාව ප්‍රහාණය කළා නම් ආන්න එයා දුක්ඛ නිරෝධය සාක්ෂාත් කළා වෙනවා. එතකොට ඇස පිළිබඳව තියෙන තෘෂ්ණාව ආදී වශයෙන් මේ ලෝකේ ප්‍රිය රූප, සාත රූප මොනවද? දුක්ඛ සමුදයද කතා කළේ. දුක හටගන්නේ ප්‍රිය රූප, සාත රූප මුල් කරගෙනනේ. මොනවද මේ ප්‍රිය රූප, සාත රූප කිව්වේ? ඇස, කන ආදී, රූප ශබ්ද ආදී, ඊළඟට චක්කු විඤ්ඤාණ ආදී මේවනේ. ආන්නේ ටිකම මෙහිදි දුක්ඛ නිරෝධය සම්බන්ධයෙන් දේශනා කරන කොහොමද? මේ ලෝකේ ප්‍රිය රූපය, සාත මිහිරි රූපය කියන්නේ මොකටද? ඇසට. ආන්නේ ඇස මුල් කරගෙන තමයි ඇස පිළිබඳව තියෙන තෘෂ්ණාව, බැඳීම දුරු කිරීම වශයෙන් අන්න තණ්හාව ප්‍රහාණය වෙනවා. කන සම්බන්ධයෙන්, නාසය සම්බන්ධයෙන්, දිව, කය, මේ මනස සම්බන්ධයෙන් යම් බඳු බැඳීමක් තියෙනවා නම්, තෘෂ්ණා නිස්සිත ප්‍රාර්ථනාවක් තියෙනවා නම්, නැවත නැවත ඇසක් අවශ්‍යයි කියලා, මේ ඇස හේතුන්ගෙන් හටගෙන තියෙන, හේතු නැතිවීමෙන් ඇස නිරුද්ධ වෙලා යනවා කියන අවබෝධයක් නැතිව ඉන්න කෙනෙකුට ඇස පිළිබඳව තියෙන උවමනාව, ඕනෑකම නැවත නැවත ඇති වෙන්න පුළුවන්. එතකොට එහෙම ඇති වෙනකොට ඒ ඇතිවීමෙන් නැවත නැවත සකස් වෙන්නේ දුකනේ. ඒ තණ්හාව එලෙසින් ඇති නොවෙන්නට වග බලාගත්තොත් ඇස මුල් කරගෙන ආනෙතෙන්දී දුක්ඛ නිරෝධය ආද සාක්ෂාත් කරන්න ලැබෙනවා. ඒකයි භාග්‍යවතුන් වහන්සේ දුක්ඛ නිරෝධයේදී දේශනා කළේ ඇස නැමැති මිහිරි මధుර ස්වභාවයේ පිළිබඳව යම් බඳු බැඳීමක් තිබේ නම් ආන්නේ බැඳීම ප්‍රහාණය කිරීමයි දුක්ඛ නිරෝධය. ඇස මුල් කරගෙන තෘෂ්ණාව හටගත්තේ, ලෝභය හටගත්තේ. එහෙනම් ඇස මුල් කරගෙනමයි ලෝභය නැති කරන්න තියෙන්නේ. ඊළඟට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශයන් මුල් කරගෙනනේ ලෝභය හටගත්තේ. එහෙනම් රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ සම්බන්ධයෙන් ලෝභය දුරු කරන්න ඕන. ඊළඟට චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ ආදී විඤ්ඤාණ හය සම්බන්ධයෙන්නේ ලෝභය හටගත්තේ, තණ්හාව හටගත්තේ. ඒ විඤ්ඤාණ හය සම්බන්ධයෙන්ද ලෝභය දුරු කරන්න අවබෝධයෙන්. ඊළඟට චක්කු ස්පර්ශය, සෝත ස්පර්ශය ආදී ස්පර්ශ හය සම්බන්ධයෙන් හටගත්තේ තෘෂ්ණාවේ ස්පර්ශ හය සම්බන්ධයෙන්ම තෘෂ්ණාව දුරු කරනවා. ඊළඟට වේදනා හයක් තිබෙන චක්කු සම්පස්සජ වේදනා ආදී වශයෙන් ඒ වේදනා හය මුල් කරගෙන නම් තෘෂ්ණාව හටගත්තේ. ඒ වේදනා හය සම්බන්ධයෙන් තියෙන තෘෂ්ණාව දුරු කරනවා. ඊළඟට සංඥා හය, ඊළඟට චේතනා හය,
ඊළඟට රූප තණ්හා ආදී වශයෙන් තණ්හාය මේවා මුල් කරගෙනනේ හටගත්තේ තෘෂ්ණාව. ඒවා මුල් කරගෙන හටගත් තෘෂ්ණාව ඒවා මුල් කරගෙනම දුරු කළාම නිරුද්ධ කළාම ආන දුක්ඛ නිරෝධය සාක්ෂාත් වෙනවා. රූප විතක්ක රූප විචාර සම්බන්ධයෙන් නම් තණ්හාව වටගත්තේ. ඒ රූප විතක්ක ආදී රූප විචාර ආදී සම්බන්ධයෙන් තෘෂ්ණාව දුරු කළොත් අන්න දුක්ඛ නිරෝධය සාක්ෂාත් වෙනවා. ඔය විදිහට යම් අරමුණක් ඔය විදිහට යමක් නිමිති කරගෙන හේතු භූත කරගෙන තෘෂ්ණාව ඇති වුණාද ඒ හේතු භූත වූ නිමිත්ත වූ අරමුණු නාම ධර්මයේ රූප ධර්ම සම්බන්ධයෙන් එය අවබෝධයෙන් යුක්තව තෘෂ්ණාව දුරු කිරීමේ ප්‍රතිපදාව යෙදෙනකොට ඒ තෘෂ්ණා නිරෝධය සිද්ධ වෙනවා ඒ චක්ෂුරාදී මුල් කරගෙන. නිරෝධය සිද්ධ වෙච්ච ගමන් එයාට නැවත ඇසක් හටගන්න හේතු සකස් වෙන්නේ නැහැ. ඇය පිළිබඳව බැඳීමක් තිබුණොත් නේ හේතුව සකස් වෙන්නේ. නැවත ඇසක් වමනා වුණොත් ඇස පිළිබඳව ස්නේහයක් වමනාවක් තිබුණොත් නේ ඇස පහළ වෙන්නේ. ඊළඟට ඇස පිළිබඳව යාගේ තණ්හාව නිරුද්ධ වුණොත් කනනාසය පිළිබඳව තණ්හාව නිරුද්ධ වුණොත් එහෙනම් ආය ඇසක් සකස් වෙන්නේ නැහැ. ඇසක් සකස් වුනේ නැත්තම් එයාට දුක සකස් වෙන්නේ නැහැ. ඇසක් සකස් වෙන්නේ නැත්තම් කනක් නාසයක් දිවක් කයක් මේ මනස නැවත සකස් වෙන හේතු නැත්තම් එතනින්ම දුක්ඛ නිරෝධය සිද්ධ වෙනවා. එතනින්ම ජාති නිරෝධය සිද්ධ වෙනවා. ජරා මරණ නිරෝධය එතනින්ම සිද්ධ වෙනවා. ආන්නේ විදිහට භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ මේ දුක්ඛ නිරෝධය කොතනද සිද්ධ වෙන්න ඕන මේ ප්‍රිය සාත මිහිරි අරමුණු ලෙස සලකන වස්තු ලෙස සලකන මේ ඇස ආදී සම්බන්ධයෙන් රූප ශබ්ද ගන්ධ ආදී සම්බන්ධයෙන් මේ විදිහට මේ කියපු දේවල් සම්බන්ධයෙන් තෘෂ්ණාව නිරුද්ධ වී ගියොත් ආන දුක්ඛ නිරෝධය අන්න එතනයි. ඉදං උච්චති භික්ඛවේ දුක්ඛ නිරෝධං අරිය සත්‍යම්. මේකට තමයි දුක්ඛ නිරෝධාරිය සත්‍යය කියලා කියන්නේ. පින්වතුනි අතිපූජනීය ස්වාමින් වහන්සේ කල්පනා කරන්න දැන් ඇස කන නාසය දිව කය මනස රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම මෙන්න මේ ආධ්‍යාත්මික බාහිර ආයතන අතර ඇතිවන සම්බන්ධයනේ චක්කු විඤ්ඤාණ ආදියට මුල පුරන්නේ. එතකොට මේ ආයතන සම්බන්ධයෙන් හොඳ අවබෝධයක් ඇති කරගත්තොත් මෙතන සිද්ධ වෙන්නේ මෙන්න මෙහෙම දෙයක් කියලා කල්පනා කළොත් ඒ පිළිබඳව අපිට පුළුවන් වුණොත් තෘෂ්ණාව දුරු කරගන්න එතකොට දුක්ඛ නිරෝධය සාක්ෂාත් වෙනවා. එතකොට මේ හැම එකක් ගැනම කෙනෙකුට නොතේරෙන්න පුළුවන්. රූප සංඥා රූප සංචේතනා රූප විතක්ක රූප විචාර කියද්දී නොතේරෙන්න පුළුවන්. හැබැයි ඇසට අරමුණු වන රූපයට තියෙන තෘෂ්ණාව බැඳීම අවබෝධයෙන් දුරු කරනවා. දුරු කිරීම පිණිස මේවා හේතුන්ගෙන් සකස් වූ ධර්මතා දෙස දකිනවා. ඒ වගේම ඇස අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් බලනවා. රූපයත් අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් බලනවා. කනනාසය සම්බන්ධයෙන්ුත් එහෙමයි. ශබ්ද ගන්ධ ආදී සම්බන්ධයෙන්ුත් එහෙමයි. ඔය ආධ්‍යාත්මික බාහිර ආයතන සම්බන්ධයෙන් අනිත්‍යානුපස්සනාවෙන් දුක්ඛානුපස්සනාවෙන් අනාත්මානුපස්සනාවෙන් බලනකොට මෙන්න මේ රූප තණ්හා සද්ද තණ්හා ඔව ටික ප්‍රහාණය වෙනවා. ඒ පිළිබඳව මෝහයෙන් මුලාවෙන් අවතීර්ණ වුණ තරමුණු කළොත් තමයි තෘෂ්ණාව හටගන්නේ. එහෙනම් එක තැනක අපිට පුළුවන් වුණොත් ඇස පිළිබඳව තියෙන තණ්හාව ඉතිරියක් නැතුව ප්‍රහාණය කරන්න. රූපේ පිළිබඳව තියෙන තණ්හාව ඉතිරියක් නැතුව ප්‍රහාණය කරන්න. එහෙම ප්‍රහාණය කරගත්ත දවසට ඒ ශ්‍රාවකයා දුක්ඛ නිරෝධේවත් අමා නිවන සාක්ෂාත් කළ ශ්‍රාවකෙක් වෙනවා. අරහත් ඵල විමුක්තියෙන් සැනසුණා වෙනවා. ඒ අරහත් ඵල විමුක්තියෙන් අරමුණු කරගෙනයි භාග්‍යතුන් වහන්සේ මේ විස්තර වශයෙන් තණ්හාව හටගන්නේ මෙන්න මෙතන තණ්හාව නැති වෙන්නේ මෙන්න මෙතන කියලා දේශනා කළේ. එහෙනම් ඇසට පෙනෙන රූපය සම්බන්ධයෙන් කනට ඇහෙන ශබ්දය සම්බන්ධයෙන් අවබෝධයෙන් යුක්තව හේතුඵල වශයෙන් දැකලා හේතු නිරෝධයෙන් ඵල නිරෝධය සිද්ධ වෙනවා කියලා දැකලා ඉන් අනතුරු මේව අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් බලලා චතුරාර්ය සත්‍ය වශයෙන් දැකගත්තා නම් ආන්නේ ශ්‍රාවකයාට අවබෝධය ස්ථිර වෙච්ච දවසට මගපලලාභී ආර්ය ශ්‍රාවකෙක් වෙන්න පුළුවන්. එනිසා ඒ උදෙසා මාවත තමයි තථාගතයන් වහන්සේ මේ විස්තර වශයෙන් දේශනා කරන්නේ. ඊළඟට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාාරිය සත්‍ය. කතමංච භික්ඛවේ දුක්ඛ නිරෝධගාමිනී පටිපදාාරිය සත්‍යං. දැන් මේ තණ්හාවනේ දුකට හේතුව, තණ්හාව නැතිවීමනේ දුක්ඛ නිරෝධය. ඒ තණ්හාව නැති කරන්නේ කොහොමද? මොකක්ද ඒකට මාර්ගය කියලා ප්‍රශ්නයක් එනවනේ. ආන්නේ ප්‍රශ්නේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අනන්ත ඥාණයෙන් විවරණය කරනවා. දැන් අපිට දුක පෙන්වා වදාලා, දුකට හේතුව පෙන්වා වදාලා, දුක්ඛ නිරෝධය දුක නිරුද්ධ වෙන හැටි පෙන්වා වදාලා, නිරුද්ධ වෙන ප්‍රතිපදාවත් පෙන්වා වදාලා. එහෙනම් මොනවද අඩු වෙලා තියෙන්නේ? හැමදේම දැන් ලැබිලා තියෙන්නේ. මාර්ගය කියා දීලා තියෙනවා භාග්‍යතුන් වහන්සේ මහා කරුණාවෙන්. මෙන්න මේ මාවතේ යනකොට ඔබට දුක නැතිවීම පිණිස දුක්ඛ සමුදය ප්‍රහාණය කරන්න පුළුවන් වෙනවා. සමුදය ප්‍රහාණය කරද්දී දුක්ඛ නිරෝධය සාක්ෂාත් වෙනවා. නිරෝධය සාක්ෂාත් වෙන්නේ මෙන්න මේ මාවතෙන්. මොකක්ද මේ මාවත? අය මේ වාරියෝ අට්ඨංගිකෝ මග්ගෝ මෙන්න මේ අංග 8කින් යුක්ත ආර්ය මාර්ගය. කුමක්ද? සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා පති, සම්මා සමාධි. මෙන්න මේ අංග 8න් යුක්ත ආර්ය මාර්ගය කෙනෙක් පුහුණු කරනවා නම් එයාට දුක්ඛ නිරෝධය සාක්ෂාත් කරන්න පුළුවන්. දුක්ඛ සමුදය ප්‍රහාණය කරන්න පුළුවන්. ඒකාන්තයෙන් එදි සිද්ධ කරන්න පුළුවන්. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා
මොකක්ද සම්මාදිට්ඨිය කියන්නේ? කතමාච භික්ඛවේ සම්මාදිට්ඨි. යං කෝ භික්ඛවේ දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං දුක්ඛ නිරෝධේ ඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ඥානං අයං උච්චති භික්ඛවේ සම්මාදිට්ඨි. දුකක් තියෙනවා කියලා යං කෝ භික්ඛවේ දුක්ඛේ ඥානං මහණෙනි දුක්ඛ සත්‍ය පිළිබඳව යම් දැනීමක් වේනම් දුක්ඛ සමුදයාර සත්‍ය පිළිබඳව යම් දැනීමක් වේනම් දුක්ඛ නිරෝධාර සත්‍ය පිළිබඳව යම් දැනීමක් වේනම් දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාර සත්‍ය පිළිබඳව යම් දැනීමක් වේනම් ආන්න එකටයි සම්මාදිට්ඨිය කියන්නේ. චතුරාර්ය සත්‍ය ගැන නොදැන නොඅසා නොවිමසා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බෑනේ. ඒකයි සම්මාදිට්ඨිය කියන අවස්ථාවේදී නැත්තම් ප්‍රඥාව නැමැති ස්වභාවය කිනම් ආකාරයකින් යුක්තද කියලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව ඥානයක් එයාට තිබිය යුතුයි. ඒ ඥානය කොහොමද ඇති කරගන්නේ? බුදුරජාණන් වහන්සේගෙන් හෝ සම්මුඛ ශ්‍රාවකයන් වහන්සේගෙන් හෝ එහෙම නැත්නම් ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක පරම්පරාවේ කාගෙන් හෝ අසා දුක නැමැති ආර්ය සත්‍ය මෙයයි, දුකට හේතුව මෙයයි, දුක්ඛ නිරෝධය මෙයයි, නිරෝධගාමිනී උපාය මාර්ගය මෙයයි කියලා අහලා දැනගන්න. ඥානය දැන ගැනීමට කියනවා සම්මාදිට්ඨිය කියලා. අසා දැනගෙන ඒ අනුව මෙනෙහි කරමින් ඉන්න අනතුරුව ඒ දුක් චතුරාර්ය සත්‍ය ප්‍රතිවේධ වශයෙන් සාක්ෂාත් කරන්නට ඉතුරු මාර්ගාංගත් සමග පුහුණු වේදෙන්න ඕන. ඊළඟට කතමෝච භික්ඛවේ සම්මා සංකප්පෝ සම්මා සංකල්පය කියන්නේ කොමක්ද? නෙක්ඛම්ම සංකප්පෝ, අභ්‍යාපාද සංකප්පෝ, අවිහිංසා සංකප්පෝ කියන මෙන්න මේ සංකල්ප තුන. නෙක්ඛම්ම සංකල්පය, අව්‍යාපාද සංකල්පය, අවිහිංසා සංකල්පය. නෙක්ඛම්ම සංකල්පය කියන්නේ විරාගය නොයල්ම අතහැරීම පිළිබඳව කැමැත්ත, අතහැරීම පිළිබඳව වන විතර්කය. ඊළඟට අව්‍යාපාද සංකල්පය කියන්නේ මෛත්‍රිය, වෙන මොකුත් නෙමෙයි. මෛත්‍රිය පිළිබඳව නැවත නැවත මෛත්‍රිය පිළිබඳව වන ඒ මෛත්‍රිය වැඩිම වශයෙන් පහළ කරගනු ලබන විතර්ක චෛතසිකය. ඊළඟට අවිහිංසා සංකල්පය කියලා කියන්නේ කරුණාව, සත්ව හිංසාවෙන් වෙන්වීම සම්බන්ධයෙන් පහළ වෙන කාරුණික සිතිවිල්ල. ඒවත් කරුණා භාවනාවේ දෙද්දී පහළ වෙන විතර්ක චෛතසිකය. එතකොට සංකප්ප කියන්නේ විතර්ක චෛතසිකයට නමක් නේ. නෙක්ඛම්ම සංකල්ප කියන්නේ අලෝභය මුල් කරගත් විතර්කයට. ඊළඟට අව්‍යාපාද සංකල්පය කියන්නේ මෛත්‍රී සහගත විතර්කයට. අවිහිංසා සංකල්පය කියන්නේ කරුණා සහගත විතර්කයට. එතකොට මෙන්න මේ විදියට ලෝභයෙන් වෙන් වෙලා මෛත්‍රියෙන් යුක්තව හිංසාවෙන් වෙන් වෙලා කටයුතු කරන්න මෙනෙහි කිරීමක් පාසා සම්මා සංකල්පය ඇති වෙනවා. ඒ තියෙන අතහැරීම පිළිබඳව සංකල්පයයි. අල්ලා ගැනීම ගැන නෙමෙයි. සත්වයන් පිළිබඳව මෛත්‍රී සහගත සංකල්පයයි. කාරුණික සංකල්පයයි. ආන්නේ ටික දියුණු වෙනකොට එයා ආකල්පමය වශයෙන් ඉතා උදාර කෙනෙක් බවට පත් වෙන උතුම් ආකල්ප සම්පත්තියකින් යුක්ත කෙනෙක් වෙනවා. කතමාච භික්ඛවේ සම්මා වාචා. සම්මා වාචාව කියන්නේ කොමක්ද? මුසාවෙන් වෙන්වීම, කේලමින් වෙන්වීම, පරුස වචනෙන් වෙන්වීම, හිස් වචනෙන් වෙන්වීම. ඒකට තමයි සම්මා වාචාවෙවත් යහපත් වචනය කියන්නේ. කතමෝච භික්ඛවේ සම්මා කම්මන්තෝ. සම්මා කම්මන්තේ කියන්නේ යහපත් කාය කර්ම. ප්‍රාණඝාතයෙන් වෙන්වීම, සොරකමින් වෙන්වීම, වැරදි කාම සේවයෙන් වෙන්වීම. අයං උච්චති භික්ඛවේ සම්මා සංකම්ම. සම්මා කම්මන්තෝ. ඊළඟට කතමෝච භික්ඛවේ සම්මා ආජීව. සම්මා ආජීව කියන්නේ මොකක්ද? ඉද භික්ඛවේ ආර්ය ශාවකෝ මේ ශාසනයේ ශ්‍රාවකයා මිත්‍යා ආජීවය හැර දානවා. ඒ කියන්නේ වැරදි විදියට දිවි පවත්වන්නේ නැහැ. සම්මා ආජීවයෙන් යුක්ත වෙනවා. ජීවත් වෙන්න ප්‍රාණඝාතය, සොරකම, වැරදි කාම සේවනය කරන්නේ නැහැ. ජීවත් වෙන්න බොරු කියන්නේ නැහැ. ජීවිතය උදෙසා පංචශීලය කඩාගන්නේ නැහැ. ජීවිතය උදෙසාවත් මොනම හේතුවකින්වත් සිල් බිඳ ගන්නේ නැතුව ජීවත් වෙනවා නම් ආන්නේ ජීවිතයට සම්මා ආජීවය කියලා කියනවා. සම්මා වායාමය කියන්නේ යම් භික්ෂුන් වහන්සේ නමක් හෝ ගිහි ශ්‍රාවකයෙක් හෝ නූපන් පාපී අකුසල් දහම් නූපදවන්නට උත්සාහවත් වෙනවා. ඒ වගේම උපන්නා වූ අකුසල් දහම් ප්‍රහාණය කරන්න උත්සාහවත් වෙනවා. ඒ වගේම නූපන්නා වූ කුසල් දහම් උපදවා ගන්න උත්සාහවත් වෙන උපන් කුසල් දහම් දියුණු කරන්න උත්සාහවත් වෙනවා. ආන්න එකට තමයි සම්මා වායාමය කියලා කියන්නේ. කතමාච භික්ඛවේ සම්මා සති. සම්මා සතිය කියන්නේ මොකටද? සම්මා සතිය ඉද භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති. ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අභිජ්ජා දෝමනස්ස. කතමාච භික්ඛවේ සම්මා සති. සම්මා සතිය කියන්නේ කොමක්ද? මේ සතිපට්ඨානෙ වැඩිම කායේ කායානුපස්සී විහෙරති. වේදනාසු වේදනානුපස්සී විහෙරති. චිත්තේ චිත්තානුපස්සී විහෙරති. ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. මෙන්න මේ සතිපට්ඨානය වැඩිමයි සම්මා සතිය කියන්නේ. කුමක් උදෙසාද? දුක්ඛ නිරෝධය උදෙසා. මේ මාර්ගයේ වඩන කෙනා එහෙනම් සතර සතිපට්ඨානය ලැබෙන අවස්ථාවේ ප්‍රගුණ කරනවා. අයං උච්චති භික්ඛවේ සම්මා සති. ඊළඟට සම්මා සමාධිය කියන්නේ කොමක්ද? ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඉද භික්ඛවේ භික්ඛු විවිච්ඡේව කාමේ විවිච්ඡ අකුසලේ ධම්මේ ආදී වශයෙන් ප්‍රථම ධ්‍යාන උපදවා ගැනීම, දෙවන ධ්‍යාන උපදවා ගැනීම, තුන්වන ධ්‍යාන උපදවා ගැනීම, හතරවන ධ්‍යාන උපදවා ගැනීම. එතකොට මෙන්න මේ ධ්‍යාන හතර උපදවා ගැනීම සම්මා සමාධිය. එතකොට සම්මා දිට්ඨියෙන් යුතු, සම්මා සංකල්පයෙන් යුතු, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සතියෙන් යුතු සම්මා සමාධියක් තමයි මේ ඇති වෙන්නේ. ඒ සම්මා සමාධිය තමයි මෙතන ධ්‍යාන වශයෙන් ධ්‍යාන හතරක් ලෙස පෙන්වා වදාළේ. අරූපාවචර සමාපatti ටික
මෙතෙන්ට ගන්න පුළුවන්. මේ සමාධියෙන් යුක්ත ඊළඟට ඒ ශ්‍රාවකයා විදර්ශනාවට යොමු වෙනවා. විදර්ශනාවට යොමු වෙද්දී අනිත්‍ය දුක අනාත්ම කියන ත්‍රිලක්ෂණය විමසනවා. එතකොට අනිත්‍ය ලක්ෂණය විමසනකොට අනිත්‍යානුපස්සනාව හොඳට දියුණු වෙනවා. අනිමිත්ත චේතෝ විමුක්තිය එවත් නිවන් දොරට විවර වෙනවා. ඊළඟට මේ නාම රූප ධර්ම දුකක් ලෙස දකිනකොට දුක්ඛානුපස්සනාවෙන් අප්පනීත චේතෝ විමුක්තියවත් නිවන් දොරට විවර වෙනවා. ඊළඟට මේවා මගේ වශයෙන් පවත්වන්න බෑ මේ නාම රූප පරම්පරාව කියන අනත්තානුපස්සනාව වඩනකොට ශුන්්‍යත චේතෝ විමුක්තියෙන් නිවන් දොර විවර වෙනවා. ඔය විදිහට මේ සම්මා සමාධිය ත්‍රිලක්ෂණ අවබෝධයට උපකාර වෙනවා. ඒ ත්‍රිලක්ෂණ අවබෝධය සිද්ධ වෙනකොට මේ සම්මා සමාධිය උපනිශ්‍රේ වෙලා සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස ප්‍රහාණය වෙන අවස්ථාවක් වෙනවා. එතකොට ශ්‍රාවකයා සෝතාපන්න ආර්යයන් වහන්සේ බවට පත් වුණා කියලා කියනවා. ඊළඟට කාමරාග තුනී වෙන අවස්ථාවක් වෙනවා. ඒ අවස්ථාව සකදාගාමි වීම. කාමරාග මුළුමනින්ම ප්‍රහාණය වීම අනාගාමි වීම. ඒ වගේම රූපරාග අරූපරාග මාන උද්ධච්ච අවිජ්ජා කියන මෙන්න මේ උද්ධම් භාගයේ සංයෝජන පස මුළුමනින්ම ප්‍රහාණය වීම මහා රහත් භාවයට පත්වීම. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ ධම්මානුපස්සනාවේ සත්‍යපබ්බේ දේශනා කළ අවසානයේ ඉති අජ්ජත්තං වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති බහිද්ධා වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති අජ්ජත්ත බහිද්ධා වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ආදී වශයෙන් මේ විදියට තමන්ගේ හදසන්තානයේ තමන්ගේ අභ්‍යන්තරය සම්බන්ධයෙන් ධම්මානුපස්සීව වාසය කරනවා. බාහිර පුද්ගලයන් සම්බන්ධයෙන් දෙලෙසින්ම ධම්මානුපස්සී වෙමින් වාසය කරනවා. ඇතැම්මිට තමා හා සම්බන්ධයෙන් ඇතැම්මිට බාහිර අය හා සම්බන්ධයෙන් ධම්මානුපස්සීව වාසය කරනවා. ඒ ධර්මයන්ගේ ඉපදීමට කාරණා හොඳට දකිමින් විමසමින් ධර්මය ධම්මානුපස්සීව වාසය කරනවා. ඒ ධර්මයන් නැති වෙලා යන්න හේතු වන්නේ කුමන කරුණුද කියලා ඒවත් මනාව දකිමින් ධම්මානුපස්සීව වාසය කරනවා. ඒ දෙආකාරයෙන්ම හට ගැනීමේ ප්‍රත්‍ය නිරුද්ධ වීමේ ප්‍රත්‍ය අනුව හට ගැනීම නිරුද්ධ වීම විමසමින් වාසය කිරීමයි ධම්මානුපස්සී වීම කියන්නේ. මේ චතුරාර්ය සත්‍ය සම්බන්ධයෙන් ඒ විදිහට මේක වළංගු වෙනවා. දුකක් තියෙනවා, දුකට හේතුවක් තියෙනවා, දුක්ඛ නිරෝධයක් නිරෝධගාමිනී උපායක් තියෙනවා කියලා අත්ති ධම්මාති වාපනස්ස සතිපච්චුපට්ඨිතා හොති යාට සිහිය නුවණ හොඳට පහළ වෙනවා. ඒ සිහිය නුවණ පහළ වීම කුමක් උදෙසාද? යාවදේව ඥානමත්තාය පටිසතිමත්තාය අනිසිතෝච විහෙරති. යාවදේව ඥානමත්තාය නැවත ඥානය දියුණු කරගන්න, සිහිය දියුණු කරගන්න ඒක උපකාර වෙනවා. මේ අවබෝධය, මේ ඥානය, මේ ප්‍රඥාව කුමකටද? තෘෂ්ණාවෙන්, දෘෂ්ටියෙන්, පාපයෙන්, අකුසලයෙන් නිදහස් වීම පිණිසයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒවම්පිකෝ භික්ඛවේ භික්ඛු ධම්මානුපස්සී විහෙරති චතුස්වරිය සත්‍යේසු. ඔන්න ඔය විදිහට තමයි භික්ෂුව චතුරාර්ය සත්‍ය සම්බන්ධයෙන් ධම්මානුපස්සීව වාසය කරන්නේ. පින්වතුනි, මේ සිද්ධ කළේ බොහොම කෙටි සංක්ෂිප්ත විවරණයක්. හැබැයි අපිට ධර්ම සාකච්ඡාවේදී මේ පිළිබඳව තව කරුණු සාකච්ඡා කරන්නට පුළුවන්. ඔබ මේ කියා දුන් කොටස ජීවිතයට ගලප ගන්න බලන්න. ඇස කියන්නේ දුකට අයිති දෙයක්. ඇස හටගන්නේ නැවත නැවත ඇස පිළිබඳව ඇතිවන බැඳීම හේමත් තණ්හාව නිමිති කරගෙන. ඒ තණ්හාවම ඇස සම්බන්ධයෙන් දුරු කරනවා. ඒ උදෙසා මම චතුරාර්ය සත්‍ය අසමින් පිරිසුදු ආකල්ප සම්පත්තියකින් යුක්ත වෙලා සිත කය වචනය පිරිසුදු කරගෙන සම්මා සතියත් සම්මා වායාමයත් සම්මා සමාධියත් දියුණු කරනවා කියලා හික්මෙන්න. ඒ පුහුණුවේ යෙදෙන්න. එතකොට ඔබට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ඒ පුහුණුව ඒකාන්තයෙන් මතුමත්තට උපකාර වෙනවා. ඒක තමයි මාර්ගය. තථාගතයන් වහන්සේ දේශනා කරන ලද. ඉතින් ওই විදිහට දැන් අපි සතර සතිපට්ඨානය පිළිබඳවම සාකච්ඡා කළා. මේ දේශනා මාලාව සංක්ෂිප්ත වශයෙන් තමයි සිද්ධ වෙන්නේ, විස්තර වශයෙන් නෙමෙයි. නමුත් අසපු ශ්‍රාවකයාට සිත පහදවාගෙන මේ කියා දුන් කොටස් අනුසාරයෙන් යම් බඳු ප්‍රවේශයක් හදාගන්න පුළුවන්. මේ භාවනා මාර්ගයට කියා දීපු හැමදේම හිතේ තබාගෙන හැම එකක්ම පුරුදු කරන්න කියන එක නෙමෙයි සිහිපත් කරන්නේ. මේ කර්මස්ථාන ගණනාවක් ඇතුළත්ව සතිපට්ඨාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ. ඒකෙන් Tamanට කැමැති කර්මස්ථානයක් තෝරගෙන පුරුදු කරන්න පුළුවන්. කායානුපස්සනා ප්‍රතිපට්ඨානය ගැන අපි කතා කරන්නේ ආනාපාන පබ්බය, ඉරියාපත පබ්බය, සම්පජඤ්ඤ පබ්බය, පටික්කුල පබ්බය, ධාතු අවස්ථානය. ඊළඟට සීවතික නාමය කියන මෙන්න මේ කොටස් 14 සම්බන්ධයෙන් ඊළඟට ඒ ආකාර 14කින් යුක්ත කායානුපස්සනාව කෙනෙකුට හොඳට පුරුදු කරන්න පුළුවන්. ඊළඟට වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව කෙනෙකුට පුරුදු කරන්න පුළුවන්. නීවරණ පබ්බය, කන්ද පබ්බය, ආයතන පබ්බය, බොජ්ජංග පබ්බය, සච්ච පබ්බය කියන මේ කොටස් 5කින් යුක්ත ධම්මානුපස්සනාව තමන්ට වැටහෙන තැනකින් ආරම්භ කරලා කියා දීපු දේ තේරුම් අරගෙන පුහුණු කරන්න පුළුවන්. මේ කර්මස්ථාන 21ක් තියෙනවානේ සතර සතිපට්ඨාන සූත්‍රයේ.
මේ 21 අතුරින් ඔබ දැන් කැමති කර්මස්ථානයක් තෝරගෙන දැනටමත් පුහුණු කරනවනේ. මේ පුහුණුව අඛණ්ඩව ඉදිරියට රැගෙන යන්න පෙර වාසනාවකටනේ මේ උතුම් දේශනා මාලාව සතිපට්ඨානය සම්බන්ධයෙන් අපි හැමදෙනාටම සාකච්ඡා කරන්න ලැබුණේ. ඒ නිසා අපි හැමදෙනාම වාසනාවන්තයි මේ වගේ ධර්මයක් කනකින් අසන්නට. එදා කුරු දනපදයේදී බුදුරජාණන් වහන්සේ මේ උතුම් ධර්මපරයාය දේශනා කරලා අවසානයේ වදාරනවානේ මහණෙනි යෝහි කෝච භික්කවේ මේ චත්තාරෝ සතිපට්ඨානි. කවුරු හරි මේ පතර සතිපට්ඨානය වඩනවා නම් අවුරුදු 7කින් දින්නම් පලානම් අඤ්ඤතරම් පලම් පාටිකංකං එක්කෝ රහත් වෙනවා, එහෙම නැත්නම් අනාගාමි වෙනවා. දිත්තේව ධම්මේ අඤ්ඤා, එහෙම නැත්නම් මේ ජීවිතේ රහත් වෙනවා. සතිවා උපාදිශේසේ අනාගාමිතා. ඒ කියන්නේ උපරිම වශයෙන් අවුරුදු 7ක් තුළ ඒ ශ්‍රාවකයා මේ සතිපට්ඨාන භාවනාව පුහුණු කළොත් එයා මඟපල් ලබනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන මහණෙනි සත් වර්ෂයක් පසෙක තැබේවා. වර්ෂ 6ක් භාවිත කළොත් මහණෙනි වර්ෂ 6ක් භාවිත කළත් එයාට එක්ක මේ ජීවිතේ රහත් වෙන්න ලැබෙනවා, එහෙම නැත්නම් අනාගාමි වෙන්න ලැබෙනවා. 6 වර්ෂයකුත් පසෙක තැබේවා. වර්ෂ 5ක්, ඊළඟට වර්ෂ 4ක්, වර්ෂ 3ක්, වර්ෂ 2ක්, එක වර්ෂයක්. කවුරු හරි කෙනෙක් අකණ්ඩව මේ ප්‍රතිපත්තහාන භාවනාවේ යෙදුණු එක්ක යා මේ ජීවිතේ රහත් වෙනවා, එහෙම නැත්නම් අනාගාමි වෙනවා. තිත්තතු බික්කවේ ඒක වස්සම් මහණෙනි එක වර්ෂයක් පසෙක තැබේවා. මාස 7ක් භාවිත කරනවා නම් මේ ප්‍රතිපත්තහානේ මාස 7කුත් පසෙක තැබේවා. මාස 6ක්, මාස 5ක්, මාස 4ක්, මාස 3ක්, මාස 2ක්, එක මාසයක් භාවිත කරනවා නම් එක දිගට එයාටත් එක්ක මේ ජීවිතේ රහත් වෙන ලැබෙනවා, එහෙම නැත්නම් අනාගාමී වෙන්න ලැබෙනවා. තිත්තතු බික්කවේ මාසෝ මහණෙනි මාසයකුත් පසෙක තැබේවා. කවුරු හරි කෙනෙක් අර්ධ මාසයක් මේ ප්‍රතිපත්තහානි වඩනවා නම් අර්ධ මාසයකුත් පසෙක තැබේවා. තිත්තතු බික්කවේ අර්ධ මාසෝ යෝහි කෝච බික්කවේ මේ චත්තාරෝ සතිපට්ඨාන ඒවම් භාවේය සත්තාහං. දින 7ක් වඩනවා නම් එක දිගට මේ ප්‍රතිපත්තහාන භාවනාව ආන්නේ ශ්‍රාවකයා එක්ක අනාගාමී එක්ක රහත් වෙනවා, එහෙම නැත්නම් අනාගාමී වෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ වදාළා. මේ භාග්‍යවතුන් වහන්සේ අප වෙනවා කවුරු හරි කෙනෙක් මේ ප්‍රතිපත්තහාන භාවනා මාර්ගය කියා දුන් කර්මස්ථාන 21 අතුරින් එකක් තෝරාගෙන පුරුදු කරනකොට එයාට ඒ පුරුදු කරන කර්මස්ථානයේ හා ප්‍රතිබද්ධව සෙසු සතිපට්ඨානයෙන් වැඩෙනවා. අපි හිතමුකෝ චිත්තානුපස්සනාව වඩනවා කියලා. ඒ චිත්තානුපස්සනාව වැඩිම නිමිති කරගෙන ඒ ඔස්සේ යාට කායානුපස්සනාවටයි, වේදනානුපස්සනාවටයි, ධම්මානුපස්සනාවටයි ප්‍රවේශය සකස් වෙනවා. කෙනෙක් කායානුපස්සනාව වඩනවා නම් ඒ ඔස්සේ වේදනානුපස්සනාවට, චිත්තානුපස්සනාවට, ධම්මානුපස්සනාවට ප්‍රවේශය සකස් වෙනවා. කෙනෙක් ධම්මානුපස්සනාවේ කොටසක් තෝරාගෙන වඩනවා නම් සෙසු සතිපට්ඨාන තුනට යා ප්‍රවේශය හදාගන්න මේ ධර්ම නියාමයේ සත්‍යයක්මයි. ඉතින් මේ විදිහට ශ්‍රාවකයා මේ භාවනා පුහුණුවේ යෙදේ නම් එයාට පෙර කළ පිනුත් තිබේ නම් දින 7ක් ඇතුළත රහත් වෙන්න පුළුවන් කියලා වදාලා. මේ දේශනා කරන්නේ බුදුරජාණන් වහන්සේ සාමාන්‍ය කෙනෙක් නෙමෙයි. තුන් ලෝකයක් සැනසූ අසම සම ශාස්ත්‍රඥ වහන්සේ. ඔබ ආදරයෙන් මේ කියමන පිළි අරගෙන හිතේ තබාගෙන භාග්‍යවතුන් වහන්සේ වදාළ මේ උතුම් ධර්මයේ පුහුණු කරන්න කියලා සතිපට්ඨාන දේශනා මාලාව නිමා වෙන මොහොතේ හැමදෙනාටම මම ආශිර්වාද කරනවා. ඇසූ බණපද නිවන් පිණිස වේවා, කියූ බණපද නිවන් පිණිස වේවා. අපි හැමදෙනාටම මතු යම් දිනක මේ උතුම් සතිපට්ඨාන භාවනා මාර්ගයෙන් නිවන් අමාපුර වැද සැනසෙන්න භාග්‍ය වාසනාව උදාපත් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. පින්වතුනි අද මේ ධර්ම දානය ලබා දීමට කටයුතු කරන්නේ මාළඹේ පදිංචි ධම්මික මුදලිගේ මහත්මයා, නිලානි රතුගමගේ මහත්මිය, අතුරුගිරියේ පදිංචි සජීවනී මුදලිගේ මහත්මිය කියන පින්වත් පවුලේ හැමදෙනාම එයත් බලාපොරොත්තු වෙනවා මිය පරලොවගේ US මුදලිගේ හා ඇල්බර්ට් රතුගමගේ යන පියාණන් දෙපළට සහ WAD චන්ද්‍රාවති මෑණියන්ට, AG සෝමරත්න මහත්මයා, ඒ වගේම එතුමාගේ දෙමව්පියන්ට, ඒ වගේ මේ අත්ංගේ නමින් මිය පරලොවගේ සංසාරගත සියලු නෑමිතුරන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. සුජීවත්ව වාසය කරන චන්ද්‍රා මුදලිගේ මෑණියන්ට සහ ඒ අත්ංගේ පවුල්වල සියලුම දෙනාට, සහෝදර සහෝදරයන්, දුවා දරුවන්, ඥාති හිත මිත්‍රාදීන්ට ආශිර්වාද කරනවා. නිරෝගී වේවා, කුසල් දහම් වඩා ගන්න ශක්තියක් වේවා මේ පින කියලා අතිපූජනීය මහා සංඝරත්නයට ආශිර්වාද කරනවා. මේ ධර්ම දානමේ පින හැම දිනාටම යහපත පිණිස උපකාර වේවා කියලා ඒ අත්ව ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධර්ම ශ්‍රවණානිසංස බලයෙන් හැම දිනාටම යහපතක් වේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු.
සිත්නේ තසපුව ධර්මානුශාසනාවයි මෙලෙස නිමාවට පත්වනේ. ඉතාමත්ම වැදගත් වූ දේශනාවක් ඔබ ශ්‍රවණය කළේ. අපි ධර්ම සාකච්ඡාවේදී තවත් ධර්මයෙන් ජීවිතය ආලෝකමත් කරගන්නට අනුශාසනා ලබන්නට හැකියාවක් තිබෙනවා. එනිසා දිගින් දිගටම වැඩසටහන සමග රැඳෙන්නට ඔබට ආරාධනා කරමින් පූජනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ උතුම් වූ ධර්මාවබෝධය ප්‍රාර්ථනා කරමින් අපි කෙටි විරාමයක් ලබනවා ඉරිදා සිත්නේ තසපුව වැඩසටහනින්. අපි නැවතත් සූදානම් වෙන්නේ ඉරිදා සිත්නේ තසපුව සමග ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නට. කාලාන්තරයක් බොහොම වටිනා වූ දේශනමාලාවක් අඛණ්ඩව ශ්‍රවණය කරලා ධර්මයේ පිළිබඳව තිබෙන්නා වූ වටිනාම කාරණා ටික තමයි මේ අවසාන මාස කිහිපය තුළ ඔබ ශ්‍රවණය කළේ. සතර සතිපට්ඨානය පදනම් වුණු දේශනමාලාව. අද ඒ දේශනමාලාව මෙලෙස සමාප්ත වුණත් මම හිතන්නේ ඔබගේ ඒ ශ්‍රවණයෙන් ලැබුවා වූ කුසලය එලෙසම තබාගෙන මේ ප්‍රායෝගිකව නැත්නම් පුහුණුවේ යෙදෙන්නට අවස්ථාවක් බවට පත් කරගත යුතුයි. එහෙම නැතිවම් අද දේශනාව සමාප්තයින් පස්සේ අපි සතර සතිපට්ඨානෙ දැන් ඉතින් ඉවරයිනේ කියලා නිකන් ඉන්න පුළුවන් කාලයක් නෙවෙයි. එය ප්‍රායෝගිකව බහුලව ප්‍රගුණ කරන්නට පෙළඹෙන්නට ඕන. ඒක තමයි මතන්නේ ධර්මයේ පිහිටි අපි සෑම සියලු දෙනාගේම අවශ්‍යතාවය බවට පත් විය යුත්තේ. ඒ නිසා අපි ඒ සඳහාත් ඔබට අද සාකච්ඡාව ආරම්භයේදීම ආරාධනා කරනවා. විශේෂයෙන්ම අපි දන්නවා මේ විවිධාකාර ප්‍රශ්න ගොහරුවක ඉන්නකොට අපිට ලැබිච්ච මේ මනුෂ්‍ය ජීවිතයේ මේ වගේ හැමදෑම සසර යනකොට දුක් විඳින්න වේවි. ඒ සෑම අවස්ථාවකදීම පිහිට පිළිසරණ අපට ලැබෙනවාද සහ විශේෂයෙන්ම මේ වගේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන යෝගයක ඉපදෙන්නට නොලැබුණොත් එහෙම අපි කොහේ නවතීද මේ ප්‍රශ්න. ඉතින් ඒ නිසා අපිට මේ ධර්මයේ හම්බ වෙලා තියෙන මොහොතෙහි වැඩි වශයෙන් නියැලෙන්නට අපිට ශක්තිය ඇති වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නට සූදානම් වෙන්නේ අපේ පූජනීය වන්දනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේව ඉරිදා සිත්නේ තසපුව ධර්ම සාකච්ඡාව වෙනුවෙන් බොහොමත්ම ගෞරවයෙන් නැවත වාරයක් පිළිගනු ලබනවා. අවසරයි අපේ ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ සතර සතිපට්ඨාන වැඩසටහනේ නිමාව සටහන් කරන අද දවසේදී අද දේශනමාලාව නිමාවටපත් කරන අද දවසේදී මාර සිහිපත් කළා වගේ මේ බෞද්ධයෙකුගේ ආරම්භමක අවස්ථාවක් බවට පත් කරගන්නට එහෙම නැත්නම් මේ දිගින් දිගටම පවත්වාගෙන යාමේ වටිනාකම් පිළිබඳවත් අපේ ශ්‍රාවකයන් දැනුවත් කරමින් මේ ඉන්න සමාජයේ අපි අත්විඳින දුක් වේදනා දෙහා බැලුවාම ස්වාමීන් වහන්සේ අපිට මින් ගැලවීමේ මාර්ගය පිළිබඳව නිරන්තරයෙන්ම මේ සතිපට්ඨාන දේශනාව හේතු සාධක වන්නේ කෙසේද කියන කාරණේ තවත් පහදලා දෙන්න ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ දේශනාව අවසානයේදී සිහිපත් කළාට යෙදුණා. මෙන්න මෙච්චර කාලයක් මේ සතිපට්ඨානය ප්‍රගුණ කළොත් එහෙම එහි ප්‍රතිඵල අත්විඳින්න පුළුවන් කියන කාරණය. හැබැයි අපේ සමාජයට තවමත් ඒ පිළිබඳ උවමනාවක් ඇති වෙලා නැත්තේ මේ තෘෂ්ණාව නිසාම. දේශනාවේ ප්‍රබල මාතෘකාව වුණු නිමිත්ත වුණු ඒ තෘෂ්ණාව නිසාමද ස්වාමීන් වහන්සේ මින් ගැලවෙන්නට වෙරදැරීම අනාගතයට පැවරීම කොතෙක් හානි කරද කියන කාරණයත් එක්ක අද සාකච්ඡාව ආරම්භ කරන ලෙස බොහොමත්ම ගෞරවයෙන් ඔබ වහන්සේට ආරාධනා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි. අතිපූජනීය මහා සංඝරත්නය ඇතුළු හැම දෙනාගේ ජීවිතවලට තුනුරුවන් වහන්සේලාගේ අනන්ත ගුණ බලයෙන් සැනසීම වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා. පින්වත් වරුණ අජ්ජේව කිච්ඡං කාතබ්බං කෝ ජඤ්ඤා මරණං සුවේ. බුදුරජාණන් වහන්සේ වදාරනවා අද කල යුතු දේ අදම කරන්න. කවුද දන්නේ හෙට ඔබට මරණය උදා වේද කියලා. බුදුරජාණන් වහන්සේ මෙලෙසින් දේශනා කරන්නේ ඔබේ මගේ ජීවිතයේ ඇති නොතිර බව ගැන මහා අවබෝධයක් ලැබලා. පින්වත් වරුණ අපි පසුගිය කාලෙම සතිපට්ඨාන සූත්‍රයෙන් සුවිශාල ධර්ම පරයායක් ශ්‍රාවකයන්ට කියා දුන්නා. බුදුරජාණන් වහන්සේගේ සිරිමෝමඩලින් වදාළ. එතකොට වරුණ දැන් මේ ධර්මයේ පුරුදු කිරීම හෙට දවසට කල් දාලා අද දවසේ සැනසීම හොයලා හරියන්නේ නැහැ. වරුණ ජන සමාජයක් දුකටපත් වෙලා ඉන්න වෙලාවක හැම දුකින් අත මිදෙන මාවත බුදුරජාණන් වහන්සේ සතිපට්ඨානය ඇසුරින් දේශනා කළේ. සතිපට්ඨාන සූත්‍රයේ ආනිසංස කතාව මුලින්ම කියද්දී පින්වත් වරුණට මතක ඇති දුක්ඛ දෝමනස්සානං අත්ථංගමාය කියලා මේ පදයක් කියවුණා. දුක් දොම්නස් ඉක්මවා යෑම පිණිස. ඒ දුක් දොම්නස් කියනකොට වරුණ මේ කායිකව ඇතිවන පීඩා, මානසික පීඩා. ඒවනේ දුක් කියලා අපි සලකන්නේ. ඒවනේ දුක ඒවා ඉක්මවා යෑම පිණිසයි මේ උතුම් වැඩපිළිවෙල දේශනා කරන්නේ. එහෙනම්
සතිපට්ඨානෙන් අන්‍ය වූ දුක්දොම්නස් ඉක්මවා යන මාවතක් තිබුණා නම් වරුණ ඒ ගැන බුදුරජාණන් වහන්සේ දේශනා නොකර ඉඳීද? දේශනා නොකර ඉන්නේ නෑනේ. එහෙනම් ඒ කායනෝ අයම් භික්කවේ මග්ගෝ සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවාන සමතික්කමාය. ශෝකය හැඬීම වැළපීම ඉක්මවා යන්න තියෙන එකම මාර්ගය මෙයයි. අපි පදෙන් පදේ කියලා දුන්නානේ වරුණ නේද? සාකච්ඡා කළා. ඉතින් අපි ඒ ධර්මපරයාය ජීවිතයට ගල්ප ගන්න උත්සාහවත් උනේ නැත්තම් මරුණ කවදාකවත් මේ අපිට අපේ සිත්වලට එල්ලවන පීඩාවන් අපේ කයට එල්ලවෙන පීඩාවන් සහ මුලින්ම නම් නැති වෙන්නේ නැ తాවකාලික සංසිඳීම් මේ. අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ලෙස වරුණ හොයන්නේ తాවකාලික සැනසෙල්ලක් නෙවෙයිනේ. తాවකාලික සැනසෙල්ල හොයන මිනිස්සු ලෝකේ ඕන තරම් ඉන්නවනේ. ඒගොල්ලෝ මොනම ක්‍රමයකින් හරි ධනය හම්බ කරනවා. මොනම ක්‍රමයකින් හරි තනතුරු හම්බ කරනවා. මොනවාම ක්‍රමයකින් හරි ඒගොල්ලෝ බලන්නේ ලෞකිකත්වයේ කාම සම්පත්තියක් වැඩි කරගන්න. ඒගොල්ලන්ට ඒ ක්‍රමය මොකක්ද කියලා වැදගත් නැහැ. හැබැයි අපි తాවකාලික සුවයක් බලාපොරොත්තු වෙන්නේ අපිට තියෙනවා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ මාවතක්. ඒ භාග්‍යවතුන් වහන්සේගේ අමා ධර්මයේ ඔස්සේ ජීවිතය දිහා බලනකොට මෙතන අපි මේ වර්ධවා ගත්තොත් මේ මිනිසත් භාවය තුළ මතුමත්තර සුවිශාල අනතුරු ගොඩක් අපේ ජීවිතයට එල්ල වෙනවා. එතකොට වැරදිලා තියෙන අර වැරදි නිවැරදි කරගන්නත් නිවැරදි වෙච්ච අයට යලි වැරදි නොකර තමන්ගේ සැනසෙල්ල මේ ජීවිතය තුළදී මුදා කරගන්නත් තමයි මේ සතිපට්ඨාන මාර්ගයේ තියෙන්නේ. එහෙම සතිපට්ඨානය අමතක කරලා වෙන වෙන తాවකාලික සුවසහනයන් ඔස්සේ මනස සනසගෙන ඉන්න කෙනෙක් උත්සාහවත් වෙනවා නම් දවස් දෙකක් තුනක් සතියක් මාසයක් හමාර පුළුවන් වෙයි. හැබැයි ඒක දීර්ඝ වශයෙන් කරන්න බෑ වරුණ. ඒ නිසා සදාතනික සුවයක් වෙත යන්න බුදුරජාණන් දේශනා කරන්නේ සෝත දේශනාවේ අවසානයේදී අවම වශයෙන් දින 7ක් මහණෙනි මේ පුහුණුවේ දෙන්න කියලා. අපි සංසාර ගමනේ ඕන තරම් කාලේ නාස්ති කළා. සංසාර ගමන පස්සෙක තබන්න මේ ජීවිතේ නිර්ාර්ථක දේවල් වෙනුවෙන් වරුණ කොච්චර කාලේ කෑවත් නේද? එතකොට එහෙම කාලේ කාපු අපිට මේ ලැබිච්ච වෙලාවේ දින 7ක් වෙන් කරලා විවේකේ පාඩුවේ මේ වෙනුවෙන් කාලයක් අයින් කරගන්න බැරි නම් අපි මොනතරම් මනුෂ්‍යත්වයෙන් ඈත් වෙලාද? ශාස්ත්‍ර ශාසනයෙන් ඈත් වෙලාද? මෙච්චර අප වෙලා භාග්‍යතුන් දේශනා කරද්දී දිත්තේ වදම්මේ අඤ්ඤා සතිවා උපාදිශේෂේ අනාගාමිතයිකෝ මේ ජීවිතේ රහත් වෙන නැත්නම් අනාගාමි වෙනවා කියලා දේශනා කරද්දිත් අපි මේ මාර්ගෙන් ඉවත ගියොත් නම් වරුණ මොනවා කතා කළත් වැදගත් වෙන්නේ නැහැ. දැන් ඇත්තටම අපි සිද්නේ තසපුවෙන් මේ සතිපට්ඨාන සූත්‍රය ගැන යම් විවරණයක් කරන්න 100%ක් නෙමෙයි වරුණ අහගෙන ඉන්න ශ්‍රාවකයන්ට අඩුම තරමින් පදෙන් පදේ අර්ථවත් ඇහෙන සලස්වන්නේ. එතකොට මේ කියාදීප ඔක්කොම නොතේරුණා වෙන්න පුළුවන් හැම කෙනාටම. නමුත් අරුණ මෙතන අපි කියලා දුන්නානේ ඕනම දැනුම් මට්ටමක ඉන්න කෙනෙකුට පුහුණු කරන්න භාවනාවක් මේ තුලින් අපි මතු කරලා දුන්නානේ. මම නෙමෙයි මම හෝ වරුණ නෙමෙයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපුදී අපි කියලා දුන්නානේ කල්යාණ මිත්‍රයෝ හැටියට. ඉතින් වරුණ අපි ලොකු සාධාරණයක් කළා මේ ජන සමාජයට. එනිසා අපේ මම යම් අර්ථයක් වෙනුවෙන් චීවරය දරාගත්තා නම් මගෙන් විය යුතු යම් පරෝපකාරයක් වේ නම් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙකුට මම ඒක කළා. පින්වත් තරුණත් ඒ දේ කළා. අපේ ශ්‍රාවකයොත් ඒකට සම්බන්ධ වුණා. ඉතින් දැන් ඔබ ටික මොන ප්‍රශ්න මැද වුණත් අඩුම තරමින් හුස්ම රැල්ල දිහා දවසකට මිනිත්තු 15ක් 20ක් බලන්න. අඩුම තරමින් කේසාලෝමා නකාදන්තා කියලා මෙනෙහි කරන්න. අතුම තරමින් සතර මහා භූත වශයෙන් මේ ශරීරයේ ජීවිතේ මෙනෙහි කරන්න. කරුණ අවස්ථාවක් දැන් හදා ගන්න ඕනි. අඩුම තරමින් පහළ වෙන සිත්තික දිහා බලන්න. ඇතිවන වේදනාවන් දිහා බලලා අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් බලන්න. මේක අවස්ථාවක් කරගන්න ඕනි වරුණ. එහෙමයි සර්. ස්වාමීන් වහන්සේ සිහිපත් කළ දැන් බුද්ධ දේශනාවට අනුව අවම දින 7ක්වත් මේ සතර සතිපට්ඨානය වඩන්නට යොමු වෙන්න කියන කාරණය පිළිබඳව එහි වටිනාකම් පිළිබඳව වහන්සේ දේශනා කරන්නට යෙදුණා. මේ දැන් අපි හිතමුකෝ අපි වෙන අවම දින 7ක්වත් මේ සඳහා උත්සාහ දරනවා අය කියලා. යම් කෙනෙකුගේ හිතේ මේ මොහොතේ හැඟීමක් ඇති වෙනවා මම ඉදිරි දින 7 වෙන් කරගන්නේ සතර සතිපට්ඨානය වඩන්න. එතකොට මේ සමස්ත සතිපට්ඨානය දෙසම බැලිය යුතුද නැත්නම් ඔබ වහන්සේ දැන් මේ අවසාන වශයෙන් සිහිපත් කරපු හුස්ම රැල්ල දිහා හරි එක භාවනාවක් එක ක්‍රමවේදයක් එක මාතෘකාවක් නිමිති කොටගෙන ඒ ඔස්සේ සතර සතිපට්ඨානය වැඩිවීමට තිබෙන ඉඩකඩ කෙසේද? එය ප්‍රමාණවත්ද මේ දින 7 තුල වුණත් ස්වාමීන් වහන්සේ? පින්වත් තරුණ දින 7 තුල එක කර්මස්ථානයක් තෝරගෙන ඒක අඛණ්ඩව සිද්ධ කිරීමෙන් සතිපට්ඨානෙම වැඩෙනවා. දින 7ක් කාලය වෙන් කරලා අපි හිතමු ආනාපාන සතිය කියලා අඛණ්ඩව ඒ සතියෙන් කල් ගෙවීම. එහෙම නැත්නම් අපි හිතමු ද්වත්තින් සාකාරය කියලා. එහෙම නැත්නම් අපි හිතමු චිත්තානුපස්සනාව, අපි හිතමු වේදනානුපස්සනාව, අපි හිතමු ධම්මානුපස්සනාවේන ආයතන පබ්බේ පිළිබඳව එක කොටසක් තෝරගෙන ඒ තුල නැවත අඛණ්ඩ 100ක් පැවැත්වීමයි තථාගතයන් වහන්සේ ශ්‍රාවකයන්ගෙන් අපේක්ෂා කළේ. පින්වත්තුරුනේ දේ සිද්ධ වුණොත් ඒකාන්ත වශයෙන් බුදුරජාණන් වහන්සේ අසම ශාස්ත්‍රඥ වහන්සේ නිකන් අප වෙන්නේ නැහැනේ. අනාගතං ඥාණයෙන් අපි දිහා බැලුවානේ. ඕනම ශ්‍රාවකයෙකුට කාල භේදයකින් තොරව භූමි භේදයකින් තොරව මේ දේ තෝරගන්න පුළුවන් වන ආකාරයෙන්
අකාලික දහමක් දේශනා කොට වදාළනේ. ඒ විශ්වාසය නැති වෙලා නම් හරියන්නේ නැහැ වරුනේ. ඒ විශ්වාසය තියාගෙන මේ දේ කරන්න පුළුවන් කියලා පුහුණුවේ යෙදෙන්න ඕනි. වෙන කිසිම උත්තරයක් නැහැ වරුනේ. මේවට අරගල කරලා කෑකෝ ගහලා රණ්ඩු සරුවල් කරගෙන වෛරය පුරුදු කරලා කෝන්තර වඩලා පළක් නැහැ. කවදාවත් කිසිම ප්‍රශ්නයක් එහෙම විසඳෙන්නේ නැහැ. එහෙම ජයගත්ත සටනක් නැහැ ඉතිහාසෙ වරුනේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් ඔබ වහන්සේ මේ දේශන මාලාව තුල සතර සතිපට්ඨානය බොහොම අපූර්වට බොහොම ගෞරවනීය ආකාරයෙන් සහ අපේ හිතට මේ සතර සතිපට්ඨානය වැඩිම පිළිබඳ හැඟීම් ඇතිවන ආකාරයෙන් දේශනා කරන්නට යෙදුණා. දැන් පෞද්ගලිකව මේ කොතෙක් සාධාරණද කියලා මම දන්නේ මේ ප්‍රශ්නේ. නමුත් ඔබ වහන්සේගේ මා දැනගන්නට කැමති පොදුවේ කුදුමහත් සමාජයේ බෞද්ධ ශ්‍රාවකයෝ විදිහට හෝ ධර්මයට නැඹුරු වුණ ඕනෑම කෙනෙක් වෙනුවෙන් ඔබ වහන්සේලා අපි ඔබ වහන්සේගේ අදහසක් විදිහට අපි බලාපොරොත්තු වුණොත් මේ ස්වාමීන් වහන්සේ මේ සියලු කාරණා තුළ අපට දින 7ක් එහෙම නැත්නම් ඉන් වැඩි කාලයක් මේ සතර සතිපට්ඨානය වඩන්නට අවස්ථාවක් උදා කර ගන්නවා නම් පුහුණුවේ යෙදෙන්නට අවස්ථාවක් උදා කර ගන්නවා නම් මෙතනින් වඩාත්ම සුදුසු කාරණා නැත්නම් පහසු සහ බෞද්ධයන් විදිහට අපට බොහොම ළඟ නිමිත්තක් බවට පත් කරගත යුතු අවස්ථාවක් තිබෙනවාද ස්වාමීන් වහන්සේ? සඳහා ඔබ වහන්සේට මඟ පෙන්වීමක් ලබා දෙන්න කිව්වොත් එහෙම ඔබ වහන්සේ යෝජනා කරන්නේ කොහොමද? පින්වත් වරුණ, දෙවියන් සහිත ලෝකයේ සුපූජනීයම දවස තව මාසයක් හමාරකින් උදා වෙනවා. වෙසක් පුන් පොහෝ දවස නිමිති කරගෙන ඕනම ශ්‍රාවකයෙකුට ඒ සඳහා යෙදෙන්න පුළුවන්. අපි වෙන වෙන දේවල් වුණේ මාසේ හමාරේ නිමාඩු ගන්නවා. සැබවින්ම වරුණ අවශ්‍යතාව තිබේ නම් ප්‍රශ්නේ හඳුනනවා නම් මේ කියා දුන් දේශනා මාලාවට සවන් දීලා ඇති කරගත්ත සංවේගයක් තිබේ නම් ඕනම කෙනෙකුට පුළුවන් මේ උදාවන වෙසක් පොයේ නිමිති කරගෙන ඒ සඳහා කාලය හදාගෙන මම මෙන්න මේ කර්මස්ථානේ මෙන්න මේ දින 7 පුරාවට ඒ තථාගතයන් වහන්සේට කරන ප්‍රතිපත්ති පූජාවක් ලෙස මම මේ දේ කරනවා. එක පැත්තකින් අනිත් පැත්තෙන් මගේ නිවන් මඟ මම පාදා ගන්නවා. මෙහෙම කරලා මෙහෙම හිතලා ශ්‍රාවකයන්ට කරන්න පුළුවන්. මම හිතනවා ඒක තමයි වර්ණ පුද්ගලිකව මගේ අදහස. හොඳම නිමිත්ත අපේ ශ්‍රාවකයන්ට ලැබෙන. එහෙමයි. ඒකට කර්මස්ථානයක් තෝරා ගන්නවා නම් මේ සඳහා පහසු එහෙම නැත්නම් බෞද්ධ ඕනෑම බෞද්ධයෙකුට සුදුසු වූ කර්මස්ථානයක් බවට පහසුවෙන් පත් කරගන්න පුළුවන් මේ ඔස්සේ කුමන කර්මස්ථානයේ ස්වාමීන් වහන්සේ? පින්වත් වරුණ, බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ තියෙන සම 40 කර්මස්ථාන තියෙනවා. මේ සමත වශයෙන් ඒ සම 40 කර්මස්ථාන ටිකම ඔය සතිපට්ඨාන සූත්‍රයේ අන්තර්ගත වෙනවා. පහසුවෙන්ම අපි හිතමු ඕනම කෙනෙකුට කරන්න පුළුවන් කියලානේ වරුණ ඇහුවේ. මේ භාවනාව ඕන කෙනෙකුට කරන්න පුළුවන්. මම කිව්වොත් එහෙම වරුණ මෙන්න මේ දේ කරන්න කියලා මේ මට එහෙම නිර්දේශ කිරීමේ කිසිම හැකියාවක් නැහැ. නමුත් වරුණ කාටත් මේ දේ පහසුවෙන් දැනෙන විදිහට කරන්න පුළුවන්. බුද්ධානුස්සති භාවනාවත්, මෛත්‍රී භාවනාවත්, ත්‍රිලක්ෂණ භාවනාවත් කියන මෙන්න මේ භාවනා තුන මේ භාවනා තුන ඕනම ශ්‍රාවකයෙකුට බොහොම පහසුවෙන් කරන්න පුළුවන්. බුදු ගුණ සිහි කරන්න පුළුවන්. අවම වශයෙන් ඉතිපිසෝ ගාථාවේ තියෙන අර්ථ ටිකවත් මෙත් වඩන්න පුළුවන්. අපි ඒ ගැනත් කියලා දුන්නා සිද්දෙත් දසපොයි. ඊළඟට මේ නාම රූප පරම්පරාව, මේ ඇස, මේ කන, මේ නාසය අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් බලන්න පුළුවන් මේ සිද්දෙත් දසපොහාර ඇඳිලා ඉන්න ශ්‍රාවකයන්ට. ඒගොල්ලන්ට එහෙම දැනුමක් තියෙනවා. එතකොට වරුණ මෙන්න මේ භාවනා ත්‍රිත්වය අපි දැන් අතර සමතයත් ආවරණය වෙනවා, විදර්ශනාවත් ආවරණය වෙනවානේ. මෙන්න මේ බුදු ගුණ මෙනෙහි කරනවා, ඉන්නනතුරුව මෛත්‍රිය වඩනවා, විදර්ශනාවට යෙදෙනවා. ඔන්න ඔය ටික දින 7ක් එක දිගට පුරුදු කරන්න පුළුවන්. තවදුරටත් මේ පිළිබඳව කතා කළොත් බුද්ධානුස්සතිය හොඳට වඩනවා, බුදු ගුණ ටික මෙනෙහි කරනවා, විපස්සනා කරනවා. එහෙම නැත්නම් මෙත් වඩනවා, විපස්සනා කරනවා. ඊළඟට වරුණ තවත් ඉස්සරහට ගියාම ඉතින් කොච්චරනම් මේ ශාසනය ආශ්චර්යයෙන් බඳ තව කොච්චර භාවනා ක්‍රම තියෙනවද? මම මේ කිව්වේ කාටත් මේ කාලේ පහසුවෙන් කරන්න පුළුවන් භාවනාවක් ගැන අහපු නිසා. එහෙමයි ස්වාමීන් වහන්සේ. හොඳයි ස්වාමීන් වහන්සේ. ඒ වගේම දැන් මේ ඉන්න මනුෂ්‍ය ජීවිතයෙන් මතු භවයක අපි එහෙම තෝරාගෙන තිබෙනවා නම්, ඒ කියන්නේ මේ කියන මේ කාලේ අපිට මේ තියෙන ප්‍රශ්නෙක ඕවට යොමු වෙන්න වෙලාවක් නැහැ. අපි ඊළඟ භවයක අපි දැන් හොඳට පින් කුසල් කරගන්නවා. ඒ පින් කුසල් කරන බලයෙන් යම් සුගතිගාමී භවයක් ලබලා ඉන්පස්සේ මේ සඳහා යොමු වෙලා ධර්ම අවබෝධයට හිත නැඹුරු කරනවා ඒ කියලා. මොකද මම අහලත් තිබෙන සමහර අය කියලා තියෙනවා. මේ කාලේ භාවනා කරලා මේ ගැඹුරු ධර්මයේ වඩලා නිවන් දකින්න උත්සාහ කරනවට වඩා ශ්‍රද්ධාව හරි ඇති කරගෙන අපි යම් ආකාරයකට සුගතිගාමී වීම වැදගත්. ඒක තමයි මේ කාලේ අවශ්‍යම කියලා. එහි භයානක භාවයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. එහෙම අරමුණක් ඇති වුණොත් එහෙම එහි මේ කාලයට අනුකූලව සාධාරණත්වයක් තිබෙනවද? ඔබ වහන්සේ මේ කාරණාව දකින්නේ කොහොමද? පින්වත් වරුණ, තුන් ලෝකාග්‍ර බුදුරජාණන් වහන්සේගේ ශාසනයයි අපි මේ අපේ ජීවිතවලට සම්බන්ධ කරගෙන තියෙන්නේ. යම් අරමුණකට මේ මහා ගෞතම බුදුරජාණන් වහන්සේ දහම් දේශනා කළා නම් ඒ අරමුණ අපිට හිතුවක්කාර විදිහට ඉවත් කරලා අපේ තීරණ අපිට ඕන විදිහට ගන්න බෑ. එනිසා යම් කාලයක් තථාගත ශාසනය මේ මිහි මණ්ඩලේ පවතීද ඒ පස්වා දහස් කාලයටම ආර්ය ශ්‍රාවකවරු බිහි වෙන්න අවශ්‍ය කරන
ධර්මස්කන්ධ අවශ්‍ය කරන මඟ පෙන්වීම් සියල්ල අධිෂ්ඨාන කරලා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩිය නිසා අපේ මූලික පරමාර්ථය විය යුත්තේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් ලෙස උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම පිණිස මම මේ ජීවිතේ සීල සමාධි ප්‍රඥා පූර්ණණය කරනවා කියන අදහසයි. ඒම පූර්ණණය කරමින් යන අතරට සැබවින්ම මේ ජීවිතයේ චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස වරුණ සංසාරයෙන් ගෙන අප පාරමී ශක්තියක් අවශ්‍යයිනේ. ඒ පාරමී ශක්තිය යම් අඩුවක් වුණතාවයක් තිබුණොත් එතකොට එයා සුගතියක ඉපදිලා ඉතුරු කටයුතු ටික සම්පූර්ණ කර ගන්නවා ධර්ම මාර්ගේ. එනිසා සුගතිය අරමුණු කර ගැනීම නරකයි කියන එක නෙමෙයි. බුදුරජාණන් වහන්සේ දේවතානුස්සති භාවනාව අපිට දේශනා කළේ. මරණින් මත්තේ දෙව්ලොව යන්න මෙන්න මේ භාවනාව කරන්න කියලා. හැබැයි අපේ මූලික පරමාර්ථය විය යුත්තේ මේ සංසාර දුක් ප්‍රහාණය පිණිසම මේ උතුම් බුද්ධ ශාසනයම උපකාර කරගන්නවා. ඒක මූලික පරමාර්ථය කරගෙන කටයුතු කළා මෙයාට සුගතිය හෝ ලැබෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ නිසා මම හිතන්නේ බෞද්ධයන්ට හොඳ අවස්ථාවක්. ඒ කියන්නේ අපි සුගතිය අරමුණු කරගන්නේ නැතුණත් මේ නිවන අරමුණු කරගෙන ගිය ගමනේදී සුගතිය අපිට වැහෙන්නේ නැහැ. ඒ தත්ත්වයටපත් නොවුනොත් ඔබ වහන්සේ සිහිපත් කරන විදිහට ඒ සුගතියට යන්නට ඉඩකඩ සාමාන්‍යයෙන් ඕනෑම කෙනෙකුට ඒ ඔස්සේ ලැබෙන්නට පුළුවන් කරගන්න ධර්ම. අපසානහස දැන් ජාතින් වැඩෙත් පිට ප්‍රීම වැඩි වශයෙන් වැඩෙත්ම අපේ මේ වෙනස ඉක්මනින්ම අපිට දකින්නට පුළුවන්කම ලැබෙනවා. අපි එතකොට කලකිරීමට යොමු වෙන ජාතියක් බවට පත් වෙලා තිබෙනවා. සමහර අය ඒක නිසාම වෙන්නට ඇති ඔය කියන්නේ අපේ බෞද්ධයෝ අතර මේ කතාවට වයසට ගියාම පිනක් දහමක් කරගන්න ඕන කියන. ඊපස්සේ මේක වයසට ගියා ඊට කියන මේ පින් දහම් කරගන්න තියෙන කාලේ කියනවා. සමහර අය දැන් ඔය දරුමුණු බුරම් බලා ගන්නවා. එතකොට කියනවා ඕවා නෙමෙයි කරන්න ඕන මේ කාලේ තමයි පිනක් දහමක් කරගන්න ඕන කියලා. එතකොට සානංශ මේ තුල අර්ථ ගන්න නැත්තේ ඇතැම් වෙලාවල තමන්ගේ ශරීරයේ ඇතිවෙනා වූ වෙනස්කමත් එක්ක දුර්වලකමත් එක්ක දැන් ඉතින් අපට අපේ ජීවිතේ හැර යන කාලය එළඹිලායි කියලා මෙහෙම යම් තැනකට අපේ ජීවිතයේ ධර්මය වඩන්නට යොමු කර ගැනීම වයසින් වැඩි වෙත්ම මේ ජරාව හඳුනා ගැනීම සහ ඒ කෙරෙහි වැඩි නැඹුරුවක් ඒවන විට යොදා ගැනීම සාධාරණද? ඒ තුල අපට නිසි ධර්ම මාර්ගයේ හැසිරෙන්න තිබෙන ඉඩ ප්‍රස්තාව කෙසේද ස්වාමීන් වහන්සේ? තරුණ කාලයේදීම නැත්නම් ඊට වඩා අඩු වයස් ප්‍රාන්තරයකදී මේ ධර්මයට යොමු වීම තුල මේ ජරාවටපත් වීම පිළිබඳව ඊට වඩා වැඩි දැක්මක් ඇති කරගන්න අපට හැකියාවක් තිබෙනවා. පින්වත් වරුණ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තින්න මඤ්ඤ තරං ඥාමං පටිජග්ගේය පණ්ඩිතෝ. පණ්ඩිතයා නුවණැත්තා ජීවිතයේ අවදීන් තුනක් තියෙනවා. යෞන් විය, මැදි වයස සහ අවසාන කාලේ වයස්ගත අවස්ථා. මේ අවස්ථා තුනෙන් එක අවස්ථාවකවත් මුල් කාලේ බැරි වුණා නම් තරුණ කාලේ එක්ක මැදි වයසේ හරි. එහෙම බැරි වුණා නම් අවසාන කාලේ හෝ ධර්මයේ හැසිරෙන්න. එහෙනම් දැන් තරුණ කෙනෙකුට වුණත් මැදි වයසක ඉන්න කෙනෙකුට වුණත් වයස්ගත කෙනෙකුට වුණත් අනේ දැන් අපි වයසයි. එහෙම නැත්නම් මට දැන් බොහෝ කටයුතු තියෙනවා ඒක නිසා මේ ධර්මයේ හැසිරෙන්න බෑ. එහෙම නැත්නම් දැන් මම තරුණ වයසේ ඉන්නේ කාමයන් හොයා යන්න ඕනි. පස්සේ ඉතින් වයසට ගියාම බැරියා ධර්මයේ හැසිරෙන්න. එහෙම මඟ හරින්න ඉඩක් නැහැ. හේතුව තමයි වරුණ කොයි කාලේ අපේ ජීවිත අපට අහිමි වේද කියන්න බෑ. අපි කොහොමද කියන්නේ තරුණ වයසේ ඉන්න කෙනෙක් මැදි වයසට යයි කියලා? කොහොමද අපි කියන්නේ මැදි වයසේ ඉන්න කෙනෙක් ජීවිත අවසානයේ වයස්ගත වෙනකන් ඉඳී කියලා? මේ කියන්නේ අදට මේ ජන සමාජයේ විද්‍යමාන වන කොටස් තුනක් කියනවනේ. තරුණ තරුණියන් ඉන්නවා, මැදි වයසේ අය ඉන්නවා, වයස්ගත උදවින. මේ තුන් ගොල්ලම ඉන්න තැන ඉඳන් ධර්මයේ පුරුදු කරන්න කියන එකයි වරුණ. එහෙම නැත්නම් අසවල් කාලයට මම ගියාම ධර්මයේ හැසිරෙනවා කියලා අපි කොහොම කාල නිර්ණයක් කරන්නද මේ අවිනිශ්චිත ජීවන යාත්‍රාවක් තුළ? මරණය ගැන නොදැන, මරණ තැන වේලාව නොදැන යන ගමනක කොහොමද අපි එහෙම කාල නිර්ණයක් කරලා අපි මේ ජීවිතයට කාලසටහන දාගෙන වැඩ කරන්නේ? වරුණ අපිට මේ බටහිර සංස්කෘතිය විසින් දීපු දෙයක් තමයි හැම වෙලාවකම මේ නිත්‍ය සංඥාව, සුඛ සංඥාව, සුභ සංඥාව, ආත්ම සංඥාව. ඒ ඔස්සේ දැන් අපේ ජන සමාජය සෑහෙන කාලයක් ඇදිලා ගිහිල්ලා අපි හැම වෙලාවකම සැලසුම් කරනවා. අපි හෙටක් ගැන, ඊළඟ මාසයක් ගැන, ඊළඟ අවුරුද්දක් ගැන, ඊළඟ දශකයක් ගැන, ජීවිත අවසානයක් ගැන සූදානම් වෙවි. සමහර පුංචි කාලෙන් ධම්ම මිල මුදල් එකතු කරගෙන, රක්ෂණ හදාගෙන විවිධාකාරයෙන් බලාපොරොත්තු වෙන්නේ මේ නිත්‍ය සංඥා වඩන, සුභ සංඥා වඩන, ආත්ම සංඥා වඩන. ඔය කවුරුවත් කියලා දුන්නද ජීවිත අවසානට යන්න කලින් සිත පිරිසුදු කරගන්න කියලා? සබ්බපාපස්සා කරන කුසලස් උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසන. ඒ ටික කියලා දීපු කෙනෙක් වෙන ඉන්නවද ලෝකේ භාග්‍යවතුන් වහන්සේ හැර? එනිසා වරුණ මේ ජීවිතයට අමුතු නිත්‍ය සුභ සුඛ සංඥා දිදී යන ගමන බොහොම අවදාන. කෙලවර වෙන්නේ සතර අපායි. හැබැයි සාමාන්‍ය ලෝකේ බැලූ බැලමට වරුණ ඒවා බොහොම හොඳයි. සමාජයක පැවැත්මට, ඊළඟට මේ මිනිසුන්ට දුක් කරදර විපත් ඉදිරියේ ඒ වගේ ගැලවීමේ උපක්‍රම ලෙස ඔය කියා දෙන උගන්වන දේවල් හොඳ වෙයි. හැබැයි ඔක්කොම හොඳ ලෞකික භූමියක කාමයන්ගෙන් මුසපත් ජන සමාජයකට බුදුරජාණන් වහන්සේ ශාස්ත්‍රෝන් වහන්සේ කරගෙන ඉන්න පිරිසකට ඔය හුරතල් දර්ශන වැඩක් වෙන්නේ නැහැ වරුණ.
හුරතල් ඉගැන්වීම. අපි හැම වෙලාවකම දකින්නේ මේ తాවකාලික බත් වේල් ගන්නකට සීමා වෙච්ච වින්දනයක් ගැන නෙමෙයි. රාත්‍රී කිහිපයකට සීමා වෙච්ච වින්දනයක් ගැන අපි කල්පනා කර කර මුසපත් වෙන්න උවමනා නැහැ. එහෙම නැත්නම් මේ අසර කන නාසයට බැඳී ගිය රූප ශබ්ද ටිකකට බැඳිලා ගිහලා ඒව මුසපත් වෙලා ඒවම අගය කරන ඒ කාම මඩ ගෝරුවේ කරවටක් ගිලිලා ඉන්න මිනිසුන්ගේ අදහස් උදහස් මත නෙමෙයි බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවකයෝ තීරණ ගන්න. ඒ නිසා අපිට සංසාර ප්‍රශ්නයක් තියෙනවා. ඒ සංසාර ප්‍රශ්නේ මුල අග වශයෙන් පැහැදිලි කරලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. ගැලවෙන්න ඕනි විදියක් දේශනා කළා. ඒ සඳහා මාවතක් දේශනා කළා. ඒ වැඩ පිළිවෙල මුළු සතිපට්ඨාන සූත්‍රයක් අනුසාරයෙන් දේශනා කළා. ඒ නිසා වරුණ දැන් අපි මේ මාර්ගේ යන්න කටයුතු කරනවා හැර වෙන දේවල් කල්පනා කරලා හරියන්නේ නැහැ. වෙන අරමුණු සාක්ෂාත් කරගන්න කල්පනා කරලා හරියන්නේ. ඉන්න තැන ඉඳන් වයස කොයි වයස හෝ වේවා. මැරෙන්න තම මාසයක් වෙන්න පුළුවන් තියෙන ප්‍රශ්නයක් නෑ. අද ඉඳන් පිරිසුදු සීලයක පිළිටන්න, බුද්ධානුස්සතිය වඩන්න, මෙත් වඩන්න, විදර්ශනා කරන්න. කායගතපති වඩන්න, විදර්ශනා කරන්න. චිත්තානුපස්සනාවට බැස ගන්න, විදර්ශනා කරන්න. අනිත්‍ය ලක්ෂණය මෙනෙහි කරන්න. දුක්ඛ ලක්ෂණය, අනාත්ම ලක්ෂණය මෙනෙහි කරන්න. වරුණ මේව කරන්න බැරි නෑ. උවමනාව තියෙනවා නම් කරන්න පුළුවන්. කරගෙන යද්දි ප්‍රඥාව දියුණු වෙන නිසා ඒ කරන වැඩ පිළිවෙල ගැන තවත් වඩාත් හොඳ අවබෝධයක් එයාටම ඇති වෙනවා. ඒ නිසා මේ අන්ධකාරයෙන් අන්ධකාරයට යන ගමනක් නෙමෙයි. අන්ධකාරයෙන් ආලෝකයට ගිහිල්ලා ආලෝකයෙන් ආලෝකයට යන ගමනක් තමයි සතිපට්ඨානය කියන්නේ. ඒ නිසා අදට වඩා ප්‍රතිපට්ඨානය වඩන ශ්‍රාවකයාගේ හෙට වෙනකොට ජීවිත අවබෝධය වැඩි සහ පළල් දියුණු ජීවිත අවබෝධයක් ලැබෙනවා. ඒ වගේම සතුට වැඩි වෙනවා. සොම්නස වැඩි වෙනවා. දුක් දුන්නස් ගෙවි යනවා. එනිසා දුකෙන් අත මිදෙන්න නම් හඬන වැළපෙන ලෝකයේ තියෙන එකම බේත, එකම ඖෂධය, එකම දිව්‍ය මන්ත්‍රය, එකම මඟ පෙන්වීම, එකම අතලොඹුව, එකම නෞකාව සංසාර සාගරය තරණය කරන්න මේ සතිපට්ඨානෙ පමණයි වරුණ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඉතින් මම හිතන්නේ අද දේශනාවේදී ඔබ වහන්සේ මතු කළා මේ කාම තණ්හාව, භව තණ්හාව පිළිබඳව, විභව තණ්හාව පිළිබඳව. ඇත්තට කාම ලෝකේ අපි මේ ගොහරුවේ එරිලා ඒ තෘෂ්ණාව නිසා කොතරම් අපේ ජීවිත පටලව ගන්නවද? මේ ධර්මයේ පෙනිපෙනි මේක තමයි ඇත්ත මාර්ගය, මේක තමයි හරි මාර්ගය, සත්‍ය මාර්ගය මේයි කියලා දැනගෙන හිතරවට ගන්නව නෑ. ඒ මාර්ගය යන තව ටික කාලයක් දා ගන්නවා. නැත්නම් තව චුට්ටක් අපි ඉවසලා මේ ලෞකික මේ සමාජයේ නැත්නම් මේ මඩ ගොහරුවේ ලගින්න ඕන කියලා හැඟීමක් ඇති වෙනවා. ඉතින් ඒක මම හිතන්නේ අපි යම් ප්‍රායෝගික වැඩපිළිවෙලකට යමුනාට පසු ඔබ වහන්සේ සිහිපත් කරන ආකාරයටම මේ ධර්මී මාර්ගයේ යම් හිතක් පුරුදු කරනකොට අපිට ඒකෙන් ගැලවෙන්න පුළුවන්. සමහරුන්ට ගැලවෙන්න බෑ කියලා කියන ස්වාමීන් වහන්සේ. අනේ කොහොමද මේකෙන් ගැලවෙන්නේ? හිත ඒ දෙසටම යන්නේ කියලා. ඒ ස්වාමීන් වහන්සේ එහෙම හිතෙන්නේ අපිට පුහුණුවක්, එහෙම නැත්නම් අපිට සැබෑ වුවමනාවක් ඒ සඳහා නියැලීමක් නැති නිසාද ස්වාමීන් වහන්සේ? පින්වත් වරුණ, යම් කාර්යයක යෙදෙන තරමට තමයි ඒ පිළිබඳව කෘතහස්ත භාවය ඇති වෙන්නේ, හැකියාව ඇති වෙන්නේ. මේ ධර්ම මාර්ගෙත් එහෙමම තමයි. පුහුණු වෙන තරමට ඒක රසවත් වෙනවා සහ ඒ වැඩ පිළිවෙල එයාට හොඳට ප්‍රායෝගික වෙනවා. පුහුණු නොවී ඉන්න තරමට පුහුණුව අඩු වෙන්න කොහොමත් කොච්චර හරි මේ මාර්ගයට එන්න හදුවට යන්නේ විසිරලා යන්නේ වෙන පාරකේ හැටිම තමයි. උනන්දු වමනාව තියනවා වගේම වීරියෙන් යුක්ත මේ දේ යෙදෙන්න ඕනි. දැන් සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියලා ඉන්ද්‍රිය ධර්ම පහක් තියෙනවනේ. ඒක ඉන්ද්‍රියක් කියන ජීවිතය ප්‍රතිබන්ධ වෙච්ච ජීවිතෙන් අයින් කරන්න බැරි මට්ටමේ සම්බන්ධ වීමක් නේ. එතකොට ශ්‍රද්ධාව ඉන්ද්‍රියක් බවට පස් කරගෙන, සති, සමාධි, ප්‍රඥා කියන මේ ධර්මතා ඉන්ද්‍රිය බවට පත් කරගෙන ඒවා බල ධර්ම බවට පත් වෙනකොට ආන්නේ බලාත්මක භාවය තුළ ශ්‍රාවකයා ධර්ම මාර්ගයේ වඩාත් ඉහළින් රැඳිලා ඉන්නවා. ඒ නිසා පුහුණුවේ යෙදෙන්න ඕනි, අකණ්ඩව යෙදෙන්න ඕනි. අද පුහුණුවේ යෙදෙනවා ආයේ සති ගානකින් තමයි ආය යෝනිසෝ මනසිකාරය පුරුදු කරන්න හදන්නේ. ඉතින් වැඩිපුර අය යෙදලා තියෙන කාමුක අරමුණුත් එක්කනේ. ඒතකොට මේ මාර්ගෙන් ඈත් වෙනවා කියන එක පුදුම වෙන දෙයක් නෙමෙයි. ඒ නිසා අකණ්ඩ භාවය මේ පුහුණුවේ තාම වැදගත් වෙනවා. පුරුදු කරන භාවනාව පුළුවන් සෑම වෙලාවකම ලැබෙන සෑම අවසරයකින්ම පුරුදු කරන්න. අපිට 아무තු විශ්‍රාමයක, 아무තු නිදහසක, 아무තු යෝගයක සැහැල්ලුවෙන් නිදහසේ හැම කරදරයකින්ම බාධකයකින්ම වගකීමකින්ම නිදහසලා ධර්මය පුරුදු කරන්න කාලයක් ඒ කියලා හිතා අමුතු සිහින දකින්න එපා. එහෙම කාලයක් ආවේ නැහැ කාටවත්. අපේ වයස්ගත උදවියකින් අහලා බලන්න, මැදි වයසයකින් අහලා බලන්න එහෙම ආවද කියලා. එහෙම ඉන්නේ නැහැ. මේ ගත කරන ජීවිතය තුලම ධර්මය පුරුදු කරන්නයි තථාගතයන් වහන්සේ දේශනා කළේ. ගොවිතැන්පත් කරන කෙනායි ගොවිතැන්පත ධර්මානුකූලව සිද්ධ කරමින්, ඒ තුල යෝනිසෝ මනසිකාරයක් පවත්වමින්, ඊළඟට වෙනියම් ධර්මානුකූල රැකියාවක් කරන කෙනා ඒ රැකියාවම ධර්මානුකූලව මිත්‍යා ආජීවයෙන් තොරව සිද්ධ කරමින්, ලැබෙන දෙයක් ධර්මානුකූලව වේ පැහැදම් කරමින්, භික්ෂුන් වහන්සේ කෙනෙක් නම් ඒ භික්ෂුවගේ පැත්තෙන්. ඉතින් අපි ඉන්න තැන ඉඳන් සාර්ථක වෙන්නේ ඉන්න තැනින් නැගී සිටින නෙමෙයි තථාගත ධර්මයේ. එහෙම නැත්තම් පලා ගිහිලා අමුතු නිදහසක මේ ධර්මයේ පුරුදු කරන්න හම්බ වෙයි කියලා වරුණ හිතනවාද? එහෙම පුරුදු කරපු කෙනෙකුත් නැහැනේ. සාමාන්‍ය ජන සමාජයේ තමයි රහතන් වහන්සේලා පහළ වුණේ. හැබැයි වෙනස තියෙන්නේ සාමාන්‍ය ජන සමාජයේ උදවිය මඩ ගොහරුවෙන් මතුවලා එන
ඒ නෙළුම් පදුර නෙළුම් හැදිලා ඒ නෙළුම් කැකුලා වතුර ඇතුළේම ගිලිලා තියෙනවා වගේ සාමාන්‍ය ජන සමාජ උදවිය ඒ මඩ ගොහරුවේම ගිලී ඉන්නවා. හැබැයි රහතන් වහන්සේලා ඒ මඩ ගොහරුවේ සාරය උරා බොන එක සැබෑව. හැබැයි ජලයේ නොගෑවී තියෙන විකසිත පදුමක් වගේ මේ ජන සමාජය සුවඳවත් කරලා පිරිනිවන් වඩිනවා. එනිසා තුන් ලෝකාග්‍ර බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වුණා. මහා ගෞතම බුදුරජාණන් වහන්සේ අපේ ශාස්ත්‍රඥ වහන්සේ. පහළ වෙච්ච යුගයේ මොනතරම් සමාජ අරගල තිබුණාද? මොනතරම් යුද කලකෝලහල තිබුණාද? මොනතරම් මිනිසුන්ට පීඩා තිබුණාද? කඳුළු තිබුණාද? කොච්චර ප්‍රශ්න ආවද? ලෙඩ රෝග තිබුණාද? දුර්භික්ෂ තිබුණාද? ඉතින් හැම දෙයකටම තථාගතයන් වහන්සේ සැනසිලිදායක මාවතක් විවර කළා. මේ හැම සිදුවීමක්ම මැදින් හැම සමාජ සංසිද්ධියක්ම හැම සමාජ බාධකයක්ම හැම සමාජ තත්ත්වයක්ම තියෙන සමාජයක බෙදුම් සිඳුම් කැඩුම් ඔය හැම දේ අතරින්ම නිවන් මඟ මතු කරලා දුන්නා. එනිසා අපි ඒ දහම ජීවිතයට ගලප ගන්න ඕනි වරුණ. එදා වගේම අදත් කොයි කාලේ බැලුවත් ඉතින් අපි ජීවත් වෙන ලෝකේ ප්‍රශ්න තමයි ඉතින්. ඒම මොනව කරන්නද ඉතින් අපි ලබා උපන් ලෝකය තුල මේ අරගල මේ අරබුද කවදත් තියෙනවා. ආයේ නැති වෙන යෝගයක් කියලා එකක් එන්නේ නැහැ. අපිට හිතන්න පුළුවන් තථාගතයන් වහන්සේ කාලේ නම් ඉතින් හැම පැත්තෙම හැමදේම 100%ක්ම සම්පූර්ණ වෙලා තියෙන්නේ නැති කියලා. එහෙම හිතන්න එපා. දැඩි ලෙස අසාධාරණ නතු වෙච්ච ජීවිතේ පා වෙලා සියදිවි නසා ගන්න ගියපු රජ්ජුමාලා වගේ අය වෙත භාග්‍යතුන් වහන්සේ වැඩම කළා. තවත් 16 විට පුණා වගේ 16 රැලි වෙනකම් වී කොටුප එක කළේ නින්දක් නැහැ. ඉතින් එහෙම දුක් විඳපු මිනිස්සු එදා හිටියා වරුණ. දැඩි අසාධාරණ පතලක බ්‍රාහ්මණයෙක් භාග්‍යතුන් වහන්සේ වෙත එනකොට හැම පැත්තටම ණය වෙලා උදේ වෙනකොට ණයකාරයෝ වෙනවා. කර ගියා ගන්න දෙයක් නැහැ. කන්න දෙයක් නැහැ. ගෙදර තියෙන වී කූඩවල වී හිස් වෙලා නිදා ගන්න විදියක් නැහැ. හැම පැත්තෙම අන්ත අගාධයට වැටිච්ච වෙලාවක භාග්‍යතුන් වහන්සේගෙන් පිට ලබනවා. ඉතින් ණය බරද හැම ප්‍රශ්නයක්ම එදත් මිනිසුන්ට තිබුණා. අදත් අපිට තියෙනවා. මේ හැම දෙය මැදින්ම චතුරාර්ය සත්‍ය අවබෝධයට අවශ්‍ය කරන යෝනිසෝ මනසිකාරය හසුරුවා ගන්න. කෙනෙකුට හිතෙන්න පුළුවන් මොන බණක් අහන්නත් ධර්මයේ හැපෙරෙන්න නිදහස ඉන්න පසුවීමක් තියෙන්න බෑ කාලය ඇඳලා කියලා. එහෙම කාලයක් එයි කියලා හිතනවද? එහෙම කාලය ඇඳලා හිටපු යුගයක මිනිස්සු විතරද රහත් උනේ මඟඵල ලැබුවේ. එහෙම යුගයනුත් මේ ජන සමාජයට ආවා. කරදර බාධක සාපේක්ෂ වශයෙන් අඩු. නැති යුගයක් නම් කවදාවත් ආවේ නැහැ. අසාධාරණ 100%ක්ම නැති වෙලා ඔය කියන විදිහේ සමාජ සාධාරණ ඇති වෙලා කාටත් සමසේ සම්පත් බෙදී යන ඔහොම යුගයක් මේ මිනිස් ඉතිහාසයේ මානව වංශ කතාවේ කොයි කාලෙද කොයි රටටද ආවේ. එහෙම ඇවිල්ලා නැහැ නිකන් අමුතු සිහින වලට යන්නේ නැතුව චතුරාර්ය සත්‍ය නැමැති සනාතන ලෝධහම පිළිගත්තා නම් ප්‍රශ්න ටික ඔක්කොම ඉවරයි. ඒක පිළිගන්න බැරි කම නිසා තමයි හැම කෙඳිරි ගෑමක් මෙන්න හැම කෙනෙකුගේම කටින්. ඒක තමයි සත්‍ය කතාව. එහෙමයි සයනස. ඒ නිසා වෙන්නේ සමහරු මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ඉන්න කාලේ වෙනකොට මේ සියලු දේවල් නැති වෙලා ඒ සුඛිත මුදිත වුණු සමාජය තුළ අපිට නිවන් අවබෝධ කරගන්න පුළුවන් නේ කියලා එහෙම හැඟීමක කටයුතු කරනින් මම හිතන්නේ මේ අවසාන වශයෙන් අපේ ස්වාමීන් වහන්සේ දීපත් කරපු කාරණා ටික පිළිබඳව හොඳ අවබෝධයෙන් යුතුව ශ්‍රවණය කරලා මේක මේ ප්‍රඥාවෙන් මේ දෙස බැලුවා නම් එහෙම මම හිතන්නේ කොයි කාලේ අපට මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්නට වෙනවා සසරේ හැටියේයි. ඒ සසරේ ඕනෑම කාලයක ඒ තත්වෙන් මිදෙන්නට තිබෙන මාර්ගය පැහැදිලි වෙන්නේ ධර්මයෙන්මයි. ඒ නිසා ධර්මය ඇහෙන කාලයක ජීවත් වීම කොතරම් වාසනාවන්තද කියලා ඔබට හිතෙනවා ඇති. අපේ ස්වාමීන් උච්ඡේද දෘෂ්ටියේ ඊට භයානක භාවයක් පිළිබඳව වහන්සේ සිහිපත් කරන්නට යෙදුණා. විභව තණ්හාව පිළිබඳව කතා බහ කරනකොට විශේෂයෙන්ම දැන් මේක තවත් අපිට පහදලා දෙන්න ස්වාමීන් වහන්සේ දැන් එතන බැලුමට පේනවා නැවත උපතක් නැහැ කියලා. එහෙම එතකොට හිතනවා අනේ නැවත උපතක් නැතිවීම ගැන හිතන එක හොඳයි මේ කියලා. හැබැයි අපි ඊට පසුව ඒ සාක්ෂාත් කරගන්නට යන ගමන තුල මේ අපහොර ගොහරුවකට වැටලා තමයි ඒ සාක්ෂාත් කරගන්නට උත්සාහ දරන්නේ. සවනස් අපි දැන් ප්‍රායෝගික ජීවිතේට ඇතැම් වෙලාවට ඇතැම් ගිහියන්ගෙත් පැවිදි උතුමන් වහන්සේලාත් සමහරලාට කියන දෙයක් තමයි මට නම් බය වෙන්න දෙයක් නැහැ. මම අවශ්‍ය ටික කරගෙන තියෙන්නේ කියලා. එහෙම ස්වාමීන් වහන්සේ අපිට එහෙම සෑහීමකටපත් වෙන්න පුළුවන්. අපිට ගිහියෝ සාමාන්‍ය ලෞකික ජීවිතේ මිනිස්සු විදිහට මට බය වෙන්න දෙයක් නැහැ. මම අවශ්‍ය කරන සියලු දේවල් සකසාගෙන තිබෙන්නේ කියන තීරණයට එන්නට සාධාරණ අයිතියක් අපිට තියෙනවා. අපිට පුළුවන් ද එහෙම සාධාරණ අපිට ප්‍රකාශයක් කරන්න. පින්වත් වරුණ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කියන්නේ අභීතව සිංහනාද කරන පිරිසක් එක අතකින් ගත්තොත් එයා ඒ ශ්‍රාවකයා තුළ පැහැදිලි පිරිසුදු සීලයක් තියෙනවා නම් අඛණ්ඩව ආරක්ෂා වෙන එයා පුරුදු කරන හොඳ භාවනාවක් තියෙනවා නම් එයා දන්පැන් පූජා කරලා ගිහි ප්‍රතිපදාව ගිහි සාමීචි පටිපන්න ප්‍රතිපදාවේ එයා නොසෙල්වී සිටිනවා නම් එයාට කියන්න පුළුවන් මෙහෙම මම බුදුරජාණන් වහන්සේ වදාළ ධර්ම මාර්ගයේ හැසිරෙනවා. එනිසා මට පිළිසරණක් සකසා ගනිමින් පවතිනවා. හැබැයි මම පිළිසරණක් සකසා ගත්තා කියන වචනේ කියන්න නම් අතීතාර්ථයෙන් අඩුම තරමින් සෝතාපන්න වෙලාවක් තියෙන්න ඕනි.
එතකොට ඒ සෝතාපන්න භාවයට පත්වෙච්ච කෙනෙක් ලෝකයට ඒ දේ කියා යන්නේ නැහැ. ඒක විශේෂ කාරණයක්. නිධානයක් අත්පත් කරගත්ත කෙනෙක් ඒ නිධානය අඟවා ගන්න හදනවා මිසක් හැබැයි ඒක ලෝකෙට විවර කරන්නේ නැහැ. ඒ වගේම තමයි ආර්යයන් වහන්සේලා නව ලෝකෝත්තර ධර්මයේ නැමැති නිධානය Tamanට අයිති කරගන්නවා. හැබැයි උන්වහන්සේලාගේ හදවතේ පිවිතුරු පැතුමක් තියෙන මාසේම සියලු ලෝසතුන් මේ නිධානය ලබාවා කියලා. ඒ නිසා කෙනෙකුට චෝදනා කරන්න බෑ සංගව ගත්තා කියලා. තමන්ගේ දේ සංගව ගන්න කැමති වෙන එකට චෝදනා කරන්න බෑ. පැතුමක් තියෙනවා මාසේම මේ නව ලෝකෝත්තර ධර්ම නැමැති නිධානය සියලු සත්වයන්ට ලැබේවා කියන තැන ඉඳගෙන උතුමෝ ධර්මය කියා දෙනවා ලෝකෙට. එන්නේ ඒ තත්වයට ආවට පස්සේ ආර්ය ශ්‍රාවකයෙක් බවට පත්වීමෙන් තොරව කෙනෙක් අස්වැසිල්ලක් ලැබුවා කියලා ස්ථිර වශයෙන් කියන්න බෑ. හැබැයි ධර්මයේ හැසිරෙන ශ්‍රාවකයාට අස්වැසිල්ලක් ලැබෙන්න ඕනි. මම දුකටපත් වෙන්නේ නෑ මතුමත්තට. අර බරුණ මුලින් කතා කරේ අවම මට්ටමේ මම සුගතියට ගිහිල්ලා හෝ මේ ගමන අවසන් කරගන්න තැනට මම මේ ජීවිතයේ ධර්මයේ පුරුදු කරනවා. අන්නේ අස්වැසිල්ලේ හැකියාව යාට තියෙන්න ඕනි. අනිත් පැත්තෙන් වරුණ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ අඩමාන ගමනක් යන පිරිසක් එහෙම නෙවෙයි. ඒ කියන්නේ මොනම හේතුවකින්වත් මේ අඳුරේ අතපත ගානේ නැහැ තථාගත ශ්‍රාවකයෝ. පැහැදිලි මාවතක් තථාගතයන් අපි දේශනා කරලා තියෙනවා. එනිසා මේ ලෝකේ බොහෝ දෙනා වගේ යාඥාවෙන් හරි යදිල්ලකින් හරි අමුතු හීන බලාපොරොත්තු නෙමෙයි අපි ළඟ තියෙන්නේ මේ මහ පොළොව මත මේ ජීවිතය තුළ සාක්ෂාත් කරගත හැකි අරමුණු. ඒ අරමුණු අතීතයේ හිටපු උදවිය මේ ජන සමාජය එහෙම සාක්ෂාත් කරගත්. අර මම මුලින් කිව්වා වගේ දුක් කඳුළු සංසිඳවා ගත පටාචාරා වගේ අය හඬපු කඳුළු කොච්චරද? ඊළඟට අඟුලිමාල වගේ අය හෙලපු ලේ බිඳු කොච්චරද? ඉතින් ඒ හැම පැත්තෙම අත මිදලා අවසානයේ සාන්ත සුන්දර ජීවිත හදවත් ඇති අය බවට පත් උනේ මේ ධර්මයේ වටිනාකම නිසා. වරුණ එහෙමයි ස්වාමීන් වහන්සේ. අපි අපේ ජීවිත ධර්මයත් එක්ක හසුරුවන්නට පෙළඹීම තුළ අපේ ඇතැම් වෙලාවට කරපු කියපු දේවල් වල බලපෑම කෙසේද කියලා සමහර අය විමසා බලනවා. අනේ මම මෙහෙම වගේ තත්වයක හිටියේ මේ තත්වයෙන් මං කොහොමද නිවන් දකින්නට නැත්නම් ඒ ධර්ම මාර්ගයට එන්නේ? ඒ තුළ මට සැබෑ සැනසීම ලැබේවිද? එහෙම කියලා දෙගිඩියාවක සැකයක පිරිස ඉන්නවා අපේ ස්වාමීන් වහන්සේ. සමහර අය දුසිරිතයට යොමු වෙලා ඉඳලා ධර්මයට එන්න බයක් තියෙනවා. අනේ මං කරපු දුසිරිතේ විපාකයේ ප්‍රබල වේවි මට ධර්මයෙන් සැනසීමක් නැති වේවි කියලා. මෙහෙම හිතීම තුල අර වහන් සිහිපත් කළා වගේ බෞද්ධ ශ්‍රාවකයෙක් නම් දෙගිඩියාවක ඉන්න අවශ්‍ය නැහැ. එහෙම තත්වයකින් මිදෙන්නට උනට හැකියාවක් තිබෙනවා නේද කියන කාරණයක් පහදන්න ස්වාමීන් වහන්සේත් එක්කම දැන් සමහර අයට ස්වාමීන් වහන්සේ ලැබෙනවා, සැප විඳිනවා. ඒක සාධාරණ ක්‍රමයකට හම්බ කරලා වෙන්නත් පුළුවන්, අසාධාරණ ක්‍රමයකට හම්බ කරලා වෙන්නත් පුළුවන්. ඒක දකින්න සමහර අය ඒකට ගැටෙනවා ස්වාමීන් වහන්සේ. මේ මිනිස්සු ඔය විදිහට සැප විඳින්නේ අපේ සල්ලියෝ මෙහෙම කියන අවස්ථා අපි දකින්න ස්වාමීන් වහන්සේ. අපි වර්තමානයේ වුණත් දේශපාලන පැතිවත්තත් සමහර අය යම් දේවල් භුක්ති විඳිනකොට නැති අය විදිහට අපි කනස්සලු ස්වභාවයට පත් වෙනවා. ඒ කෙරෙහි ගැටීමක් ඇති කරගන්නවා. ඔය අපේ සල්ලිනේ ඔය විනාශ කරන ඔය සැප විඳින්න අපේ දේවල් නේ කියලා. එහෙම හොඳකින් හෝ නරකකින් හෝ යමක් හම්බ කරලා සැප විඳින්න ස්වාමීන් වහන්සේ පෙරපිනක් නිසාද ඒ පිළිබඳ ගැටීම තුළ අපට අපගේ භවය තුළ යම් දෙයක් ලැබීමට තිබෙන ඉඩ අවස්ථා ඇහිරී යන්නට යම් හේතුවක් හැදෙනවාද ස්වාමීන් වහන්සේ? වරුණ මුලින්ම විමසුවේ අපි පසුතැවි ඉඳලා හරියනවාද වැරදිලා තියෙනවා නම් එතනින් නැගිටින්න බැයිද කියලා. සැබවින්ම නැගිටින්න පුළුවන්. පසුතැවීමට කිසිම ඉඩක් නැහැ සම්මා සම්බුද්ධ ශාසනය තුළ. පසුතැවුණයි කියලා වැරදුනා වැරදිච්ච දේ කල්පනා කර කර හිටියයි කියලා ලැබෙන සැනසෙල්ලක් නැහැනේ. අනේ අපි මෙහෙම වැරදි කළා අපිට නිවැරදි වෙන්න පුළුවන් වෙයිද? ඔහොම හිතේ ඉඳලා හරියන්නේ ඕනම වැරදි කරපු කෙනෙකුට නිවැරදි වෙන්න මාර්ගය පෙන්වලානේ අමා ධර්මයේ දේශනා කළේ. කවුද 100% නිවැරදි අය සම්බුද්ධ ශාසනයට ආව එක්කෙනෙක් පෙන්වන්නේ? එන කාගේ ජීවිතවල වුණත් අඩු වැඩි වශයෙන් කෙලෙස් ධර්ම තිබුණා. ඒ කෙලෙස් ටික සෝදා ගැනීම කෙලෙස් නැමැති කුණු සෝදා හරින අමා සලිලයක් වගේ දියපහරක් වගේ තථාගත සම්මා සම්බුද්ධ ධර්මය. ඉතින් භාග්‍යවතුන් වහන්සේගේ ශාසනය නැමැති අමා සදහම් ගඟුල වෙත ඇවිල්ලා ඒ කෙලෙස් භරිත සත්වයන් කෙලෙසුන්ගෙන් නැහැවිගත් සත්වයන් ඒ කෙලෙස් සෝදා හැරලා පාරිශුද්ධ වූ විසුද්ධි දේව රහතන් වහන්සේලා බවට පත් වෙනවා. ඒ නිසා ඕනම කෙනෙකුට ඉන්න තැන ඉඳන් පසු නොතැවී මේ ධර්ම මාර්ගයට පැමිණෙන්න පුළුවන්. ඒක පළමු කොට සිහි කරන්නට ඕන. කවුරුවත් පසුතැවෙන්න අවශ්‍ය නැහැ. අපිට වැරදුනා මෙහෙම වුණා මෙහෙම වචන කිව්වා ඇයි මෙහෙම වුණේ මම මෙහෙම දන්නව නම් කරන්නේ නැහැ ආදී වශයෙන් ඒ විලාපයන් අපිට දැන් අවශ්‍ය නැහැ. අපි සිනහ වෙලා සිනහ මුසමුහුණින් මේ භව ගමන අවසන් කරන්න සුදුසු ශ්‍රාවකයෝ. ඇයි අපිට ලැබුණා ඉර මඩලක ආලෝකය මේ පායන ඉර මඩල නෙමෙයි බුදුරජාණන් වහන්සේ නම් ඉර මඩලේ ආලෝකය.
ඒ කාරණේ එතනින් අපි සිහි කරන්නට ඕන. ඊළඟට වරුණ කාට හරි කෙනෙකුට මොනම ක්‍රමයකින් හරි යමක් ලැබෙන්න නම් යාට කුසල විපාකයක් එන්න ඕනි. ඒ කුසල විපාකය ඒ කුසල විපාකේ මතු වෙනකොට තමයි යාට මොනවා හරි දෙයක් ලැබෙන්නේ. නැත්තම් යාචකයෙකුට ඒ යාචකත්වයෙන් හෝ එහෙම නැත්තම් සොරමරකම් කරනකොට සොරකමක් කළා හරි දෙයක් ලැබෙන්නේ යාට පිනක් තේනින්ද. හැබැයි මේ කුසල විපාකේ යා පාද ගන්න වැරදි ක්‍රමවේදයකින්. සොරකම කියන්නේ නරක දෙයක්. කඩා වඩා ගැනීම කියන්නේ ಜಾති එයාට අන්ත අසරණ දුක්වලට මුහුණ දෙන්න සිද්ධ වෙන වැඩක්. ඒක හොඳ දෙයක් නෙමෙයි. හම්බ කරන දේ හොඳින්ද නරකින්ද හම්බ කරන්නේ ඒ විපාකේ යාට එනවා. එතකොට නරක විදියට හම්බ කළොත් ඒ බත් වේලක් ඒ නරක විදියට හම්බ කළා යා අනුභව කළොත් එයාට කවදාහරි දවසක ඒකට විඳවන්න වෙනවා. ඒ පීඩාව එයා වෙත එල්ල වෙනවමයි. හැබැයි ඒ දිහා බලලා මේ මිනිස්සු අපාධාරණයෙන් හම්බ කළා මේ සැප විඳිනවා කියලා තව කෙනෙක් ගන්නවා නම් එයාත් අකුසලයක් එතන කරගන්නේ. එනිසා අපි කිසිසේත්ම වැරදි විදියට කෙනෙක් හරි හම්බ කරලා අසාධාරණයෙන් හම්බ කරලා තව කෙනෙක් තලා පෙලා ඒ අය මිරිකා කාලා ජීවත් වෙන එක අපි අනුමෝදන් වෙන්න කියනවා නෙමෙයි වරුණ. කොයි විදියකට හරි මිනිස්සෙක් සැප විඳිනවා බලලා ඒකෙන් අපි හිත නරක කරගත්තොත් අනතුරු අපිටයි. හැබැයි එහෙම කියලා ඒ අසාධාරණ අනුමත කරලා නිහඬ වෙන්න කියන එක නෙමෙයි මම මේ කියන්නේ. සාධාරණ වෙනුවෙන් පෙනී ඉන්න ගිහලා තමන්ගේ හිත අපිරිසුදු කරගන්නවා නම් පළක් වෙයිද? අපි හිතමුකෝ කාට හරි කෙනෙකුට යම් තනතුරක් ලැබිලා තියෙනවා, වත් පොහොසත්කම් ලැබිලා තියෙනවා, එයාට ඒක ධර්මානුකූලව ලැබිච්ච කොටසකුත් එතන තියෙනවා, අධර්මයෙන් ලැබිච්ච කොටසකුත් එතන තියෙනවා. එයා කරගත්ත දේ එයා අරගෙන යයි. ඔබ සාධාරණ වෙන්න. ඔබ එහෙම කරන්න යන්න එපා. එතකොට ඔබ වගේ 10 දෙනෙක් හැදෙනකොට ඒ 10 දෙනාම ධර්මයේ හැසිරෙනවා. ඒ විදිහට ඔබ තනියම හැදිලා තමයි මේ ජන සමාජයේ අතිබහුතරයක් සිල්වතුන් බවට පත් කරන්න පුළුවන් කවදා හරි දවසක. එහෙම නැත්නම් වෙන ක්‍රම වේදයක් නෑ. එදත් හිටියා ධර්මයෙන් හම්බ කරන අය. ඇමතිවරු හිටියා ධර්මයෙන් හම්බ කරපු අය, එදා රජවරු හිටියා ධර්මයෙන් හම්බ කරපු අය. මේ බණ පොතේ ඒව සඳහන් වෙනවා. හැබැයි ඒ අයට වැඩි කාලයක් ඒ දේ කරන්න බැරි වුණා. අවසානයේ බොහෝ දෙනෙක් නිරේ ගියා. සමහර කෙනෙක් මේ ජීවිතේම ප්‍රබල නිന്ദා අපහාස වලට පත් වෙලා හිරේ විලංගුවේ වැටුණා. ඉතින් අපි දන්න ඉතිහාසය බලන්නකො වරුණ. අපි දන්න ඉතිහාසයේ එහෙම ඕන තරම් අත්දැකීම් තියෙන මේ සාමාන්‍ය මිනිසුන්ට. අසාධාරණයෙන් කන්න ලෑස්ති වෙච්ච අය හිරේ විලංගුවේ වැටෙනවා. අවුරුදු කීය දේ වැජබෙන්නේ. ඉතින් ඒවා දිහා බලලා අමුතුවෙන් වෛර කරන්න හෝ ගිහිල්ලා ගැටෙන්න හෝ ගිහලා ඔබ අමාරුවේ වැටෙන්න එපා. ඔබ ධර්මයේ හැසිරෙන්න. ඔබ සාධාරණ වෙනුවෙන් කටයුතු කරන්න. හැබැයි අරගල වලට යන්න එපා. කෑකෝ ගහන්න යන්න එපා. නැති ප්‍රශ්න නිර්මාණය කරන්න එපා. ජන සමාජයක් විපතට පත් වෙන මොහොතක තවත් ඒක අවුල් වෙන්න වැඩ කරන්න එපා. කොහොම හරි විසඳුමයි හොයා ගන්න ඕනි. ඒ වෙලාවේ අපිට වැදගත් නෑ මේ පක්ෂපාත කිසිම දෙයක්. අපි අපේ මාතෘභූමිය, අපේ මේ ශ්‍රී ලාංකික ජනතාව අපි කවදා හෝ දවසක නැගී සිටින්න ඕනි. අපි ඒ සඳහා ශක්තිමත් වෙන්න ඕනි. අපි නැති බැරි තැන්වල ඉවසන්න ඕනි. මොනව කරන්නද? කන්න නැත්නම් වේල් 3ක් නැත්නම් එක වේලක් හරි කාලා ඉන්න අනතුරුව කම්මැලි නැතුව පුළුවන් දෙයකින් හරි හම්බ කරගෙන ක්‍රමෝපාය හඳුනාගෙන බුදුරජාණන් වහන්සේ දේශනා කරනෝනේ ආපදාසුඛ හෝ මහරජ තාමෝ වේදිතබ්බෝ කියලා. ආපදාවක් ආවට පස්සේ තමයි වීරියවන්තකමේ වැදගත්කම මතුවෙන තැන. පුද්ගලයෙක් කොච්චර වීරිය වැඩි කර ගන්න ඕනි තැන. ඒ නිසා මේ කම්මැලි කමට බලන් ඉඳලා හරියන්නේ නැහැ වරුණ. ඒ කාරණේ ගැන හොඳට හැමගෙනාම සිහිපත් කරගන්න. නැති බැරිකම් කාටත් තියෙනවා. ඒකේ හැටි එහෙම තමයි. දැන් අර ලෝක යුද්ධයේදී ජපානයේ පහළට මැදගෙන වැටුණා. එතරින් තමයි ඔවුන් නැගිටින්න පටන් ගත්තේ ස්වාමීන් වහන්සේ. පින්වත් වරුණ, ඒ වගේ දෘෂ්ටාන්ත කීයක් ඉතිහාසයේ තියෙනවද? මේ රට ආදර්ශය කරගෙන හැදෙන්න ඕනි කියපු රටවල් අද ලෝකෙ ඉහළම තැන ඉන්නවනේ. නේද? ඉතින් එහෙම නිසා අපි එහෙම අසරණ වෙලා නැහැ. අපිට නැගී සිටින්න පුළුවන්. අපේ මිනිස්සු ශක්තිමත් වෙනවා. විශේෂයෙන් බුදුරජාණන් වහන්සේට පිටුපාලා ගිහිලා අපේ රට ගණන් කිසිම ආර්ථික දියුණුවක් ඇති වෙන්නේ නැහැ. දැන් මේ වෙලා තියෙන බුදුරජාණන් වහන්සේගේ උරුමයට ඇවිල්ලා ඒ බුද්ධ භූමියක් තුළ මේ බුද්ධ භූමිය කෙලසන්න හදමින් බලාපොරොත්තු වන දියුණුව කවදාවත් ලැබෙන්නේ නැහැ. ඒක මිනිසුන්ට තේරෙන්නේ නැති වෙන. ඒක මිනිසු තේරුම් ගන්නකම් ඒ දියුණුව ඇති වෙන්නේ නැහැ. ඉතිහාසයේ මේ රටට දැන් අවුරුදු 2500කට වැඩි ඉතිහාසයක් අපිට තියෙනවානේ. සොයම් පෝෂිත වූ සමෘද්ධිමත් වූ යුගයක බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේ රටේ බැබළුන්නේ නැද්ද? යම් රජ කෙනෙක් මේ රට එක්සේසත් කරා නම් ඒ සෑම රජ කෙනෙක්ම තථාගතයන් වහන්සේගේ ධර්මයේ වෙනුවෙන් ජීවිතේ පරදුර තබා කටයුතු කරපු රජවරු නෙවෙයිද? විමසලා බලන්න. මම මේ කියන කාරණේ ඕනම කෙනෙක් විමසලා බලන්න. ඉතිහාසය කියවලා බලන්න. ඒ ඉතිහාසයේ මේ රටේ යම් බඳු ස්වෛරී භාවයක් තිබුණා නම්, අභිමානයක් තිබුණා නම්, දෙස් විදෙස් සුපතල කීර්ති නාමය මේ රටට අයිති වුණා නම්, ඒ යුගයේ රජ කරපු සෑම රජාම සිල්වත් කෙනෙක්, ගුණවත් කෙනෙක්, ජාතිය ගැන හිතපු කෙනෙක්, ඒ රජතුමා ඒකාන්ත වශයෙන්ම ශ්‍රද්ධාවන්තයෙක්, මිත්‍යා මාර්ගය යන කෙනෙක් නෙවෙයි. ඒ රජතුමාගේ ඒ භූමිකාව ඒ විදියට ඉෂ්ට වෙනකොට අනුගාමික ප්‍රජාවත් ඒ විදියටම කටයුතු කළා. ආන්න සමූහයක් ඇටියට ශ්‍රද්ධා සම්පන්න වුණා, සීල සම්පන්න වුණා, අදිෂ්ඨාන සීලී වුණා. ආන්න ඔවුන්ට පුණ්‍ය විපාක මත වුණා. ඔය ක්‍රමයට පිටුපාලා වෙන රටවල් වල තියෙන ක්‍රමෝපාය මේකේ ඔබ නැදුවට කවදාවත් වගතුවක් වෙන්නේ නැහැ. ඒකත් තියන්නට ඕනේ.
ඒ නිසා මං හිතන්නේ බෞද්ධකම හෝ ධර්මයට බුදුරජාණන් වහන්සේ ශාස්ත්‍රූත්වයේ තබාගෙන කටයුතු කරනවායි කියන එක වචනයට පමණක් සීමා කරගෙන හැංගි හොරා හිතින් වෙන වෙන ක්‍රමවේද වෙන වෙන මිත්‍යා දෘෂ්ටික මතවත් ඔස්සේ මිත්‍යා දෘෂ්ටික මාර්ගයන් ඔස්සේ ගමන් කිරීම තුළ ඔය කියන අපේ ස්වාමීන් වහන්සේ පහදා දෙන සැබෑ ප්‍රතිඵල නෙලා ගන්න යම් කෙනෙකු උත්සාහ දරනවා නම් ඒක හැතැම් වෙලාවට හීනයක් බවටම පත් වෙන්න පුළුවන්. ඒ නිසා අපි සැබෑ බෞද්ධයෝ වෙමු. මේක මම හිතන්නේ මේ වැඩසටහන බොහෝ දිනේ ශ්‍රවණය කරනවා සහ විශේෂයෙන්ම මේ දේශපාලන අධිකාරිය ප්‍රධාන බොහෝ දිනකුත් මේ වැඩසටහන් ශ්‍රවණය කරනවා. අපි ඔවුන්ට ආරාධනා කරනවා රටක් ගිලී යම් ආකාරයේ පීඩාවට පත් වෙලා තිබෙන මෙවන් මොහොතක බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්න මාර්ගය තුල උන්වහන්සේ කෙරෙහි තිබෙන ගෞරවය ඇති කරගෙන ශ්‍රද්ධාවන්තව අපි නියම බෞද්ධයෝ විදිහට නැගී සිටිනවායි කියන තැන ඉඳලා කටයුතු කරන්නට පෙළඹෙමු. අපේ ජීවිතයට ආශිර්වාදාත්මක තත්ත්වයක් බවට පත් වේවි. රටට මහා ආශිර්වාදයක් බවට පත් වේවි. අටුකොටු පිරේවි. රටේ අර බුද්ධ දේශනාවෙම තියෙන විදිහට නිසි කලට වැසි ඇති වේවි. දැන් බලන්න මේ වැසි නැති නිසා ඇතැම් වෙලාවට විදුලි උත්පාදනය පව ලොකු ප්‍රශ්න ඇති වෙලා තිබෙනවා. ඉතින් මිනිස්සු කියන අනේ මේ උඩ ඉන්න දෙවියන්ටවත් මේවා පේන්නේ නැද්ද කියලා. හැබැයි දෙවියන්ට මෙහි බලනවා නම් බලන්න තියෙන්නේ අපේ ලෝකේ නැත්නම් මේ රටේ සිදුවෙනා වූ අදූරදර්ශී දේවල්. ඉතින් ඒ තුල අපි දෙවියන්ගෙනුත් ඇතැම් වෙලාවට ඉල්ලීම තුළ කොතේ ඵලයක් ලැබෙයිද කියන එක පිළිබඳ නැවත නැවත විමසා බලන්නට මේ හොඳ අවස්ථාවන් අපි ධර්මිකව ජීවිතය ගත කරන්නට යොමු වෙමු. ඒ සඳහා මේ පෙන්වා දුන්නු ධර්ම මාර්ගය ඔබට මම හිතන්නේ මහා ආශිර්වාදයක්මයි. ලොකු වැඩ කොටසක් අපට කරන්නට තිබෙනවා. ඒ සඳහා අපි අපෙන් පටන් ගන්නට ඕන. අපි ස්වාමීන් වහන්සේත් දේශනා අවසානයේ සාකච්ඡා අවසානයේදී පැහැදිලි කරන්නට යෙදුණා පුජ්‍යලයන් වශයෙන් අපි සංවර්ධනය වෙන්න ඕන. තනි තනිව අපි ධර්මයට එන්නට ඕනේ තුල මුළු මහත් සමාජයම වෙනස් කිරීමේ හැකියාව අපට තිබෙනවායි කියන කාරණය මඩිමානායක හඳුරු එක්තරා අවස්ථාවක සිහිපත් කළා. පුද්ගලයෙක් හදන්න නැතුව රට හදන්න බෑ කියන නිසා මම හිතන්නේ තවත් සාක්ෂාත් වෙනවා බුද්ධ දේශනාවට අනුකූලව අපේ ස්වාමීන් වහන්සේ අද පැහැදිලි කළ ආකාරයට. තනිව අපි අපේ හිත් තුල ගුණධර්මයන් වැඩිම තුල ඒ සමාජගත වෙනවා. එය මුළු මහත් සමාජයේම ගුණගරුක යහපත් සමාජයක් බවට පත්වන්නට හේතුවක් වෙනවා. රටක සංවර්ධනයට හේතුවක් වෙනවායි කියන කාරණය. ඒ සිහිපත් කිරීමත් එක්ක අද වැඩසටහන නිමවට පත් කරන මොහොතේ මෙවැනි උතුම් ධර්ම මාර්ගයක් තුල සමාජ ක්‍රමයක වෙනසකටත් ධර්මයේ උපයෝගී කරගන්නේ කෙසේද? ඒ පුජ්‍යල සංවර්ධනයට උපයෝගී කරගන්නේ කෙසේද? ඒ තුල ආධ්‍යාත්මිකවත් ලෞකිකවත් සැනසෙන්නේ කෙසේද කියන කාරණය මොනවට පැහැදිලි කරමින් මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ කෙරෙහි අප්‍රමාණ ශ්‍රද්ධාවක් අප තුළ ගොඩනංවන්නට සතිපට්ඨානය නම් වූ උතුම් වූ දේශනමාලාව ඇසුරේ අපට මාර්ගය කියා දුන්න පූජනීය වන්දනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ උතුම් වූ ධර්මය ඔබ වහන්සේට වැඩි කල නොගොස් මේ සම්බුද්ධ ශාසනය තුලම ගෞතම සම්බුද්ධ ශාසනය තුලම සාක්ෂාත් වේවායි කියා බොහොම මෙත්සිතින් ගෞරවයෙන් ශ්‍රාවක සියලු දෙනා වෙනුවෙන් ශ්‍රද්ධාවෙන් අපි ප්‍රාර්ථනා කරනවා ස්වාමීන් වහන්සේ. සාධු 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 මම අනුමෝදන් වෙනවා පින්වත් වරුණ ඇතුළු නෙත් FM කාර්ය මණ්ඩලය හැම දිනාටමත් අතිපූජනීය ස්වාමින් වහන්සේලා ඇතුළු සදැහැති ශ්‍රාවකයන් සියලු දෙනාටමත් සුවසේ ජීවත් වෙන්න ලැබේවා. කරදර බාධක මගහැරිලා පින් සිතුවිලි පහළ වෙලා හැම දෙනා අතරම කරුණාව මෛත්‍රී ආදරය ඇති වෙලා හැම හදවතක්ම අනන්ත බුදු ගුණයෙන් ධම් ගුණයෙන් සංඝ ගුණයෙන් සිහිල් වෙලා මේ ජීවිතේ ජය ගන්න ජාතියක් ලෙස නැගී සිටින හැම දෙනාටම ශක්තිය ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. ඒ ගෞරවනීය ආශිර්වාදයත් සමග අපි සිත්නිතා සොපුවෙන් සමුගන්නවා. නැවතත් ලබන සතියේ මෙලෙසින්ම වටිනා වූ ධර්මය ඔබේ ජීවිතයට ලං කිරීමේ අපේක්ෂාවෙන් හැම දිනාටම තෙරුවන් සරණයි.